A very good evening, ladies and gentlemen. My name is Nalin De Silva. I represent the 2001 batch of Faculty of Engineering, University of Peradeniya. I'm an electrical chartered engineer, electrical and electronics to be precise, and I've completed my degree program at the latter part of 2005, and 2006 onwards I joined with industries. And we have a team from E01 batch. We have about 8 people's lineup. And today our basic objective is to have a brainstorming session together with a small introduction of what MPlus project is all about. So Sandhya Nalin, sorry for disturbing, interrupting. There is an echo sound is coming. From mine? Is it from me or? Sanjay, is it from me? Or is there any unmuted? Now okay, I think. Right, okay, thanks. So Sandhya Silvinadum, අපි අතරම අද මූලිකව පටන් ගන්න අපි පටන් ගත්තේ අතරම මේක උගක් කාලයකට කලින් පටන් ගත්ත ප්‍රොජෙක්ට් එකක් කියලා කියන්න පුළුවන්. මෙතන බැචස් කීපයක් නියෝජනය කරන සහ E01 බැච් එක සහ වෙනත් බැචස් වලත් කට්ටිය ඉන්න නිසා මම sorry. Please make yourself mute unless otherwise you are speaking. Sanjay, please help me muting the others. If you want, Mr. Nalin, I can keep others muted until you are giving the permission. For the time being, yes. For the time being, for just first 5 minutes, just keep everybody muted and please don't let others to unmute themselves. Thank you very much. And mama ඊටම ගෙටියෙන් කියන්නම් අපි මේක අතරම දැන්ට වසරකට නැත්නම් මාස 7-8කට කලිනුත් අපි සාකච්ඡා කරා විශේෂයෙන්ම පෙරදින විශ්වවිද්‍යාලයේ ස්ටාෆ් එකත් එක්ක ඊට පස්සේ අපි අපේ සහෝදර නංගිල මල්ලත් එක්කත් කතා කරා ඊට පස්සේ අපි මේක මොනවද කරන්න ඕන කියන දේක් ගැන කතා කරද්දී තමයි හුඟක් brainstorming sessions ගොඩක් කරලා මේ අන්තිම ප්‍රතිඵලය කියලා තමයි අපි මේ MPlus කියන ව්‍යාපෘතිය මේ ප්‍රොජෙක්ට් එක එළියට ආවේ. මම ඊටම කෙටියෙන් ප්‍රොජෙක්ට් එක ගැන පොඩි ප්‍රසන්ටේෂන් එකක් කරනවා. ඊට අමතරව අපි සියලු දෙනාටම අවස්ථාවක් දෙනවා සහ ඒ කියන්නේ අපි ප්‍රශ්න ඉදිරිපත් කරන සහ තමයි මොන හරි දෙනවා ක්ලැරිෆිකේෂන් එකක් අපි රෙකමන්ඩ් කරන්නේ Zoom platform එක ඇතුළේ යට පුළුවන් hand raise option එක මම හිතනවා ඔක්කොම දන්නවා කියලා. මම දැන් කරලා තියෙන මේ raise hand option එක. ඒතර මේක hand raise කරන්න. එතකොට අපි මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් අපි ඒකට first in first serve basis එක අපි කතා කරන අවස්ථාවක් දෙන්නම්. අපේ ලයින්අප් එකේ කීප දෙනෙක් ඉන්නවා මෙතන කතා කරන්න විශේෂයෙන්ම ඕස්ට්‍රේලියාවේ ඉඳන් සහෝදරයෝ කීප දෙනෙක් ඉන්නවා. ඒ වගේ අපි කීප දෙනෙක් ඉන්නවා විශේෂයෙන්ම වෙනස් ටයිම් සෝන් වල ඉන්න කට්ටිය නිසා අපි කටට පොඩි අවස්ථාවක් මුලින්ම දීලා ඊට පස්සේ මම හිතනවා පළවෙනි මිනිත්තු 20න් විතර පස්සේ අපිට පුළුවන් සාකච්ඡාවකට යන්න. ඊට අමතරව මම යොහන් මල්ලියට මුලින් කතා කරන අවස්ථාවක් දීලා ඊට පස්සේ මගේ ප්‍රසන්ටේෂන් එක මිනිත්තු 5ක් ඇතුළත මම ඉවර කරන්නම්. යොහන් මල්ලි Sanjay, යොහන්ට unmute කරන්න දෙන්න ඕන. හරි. ඔය දැන් අතරම මුලින්ම ගොඩක් ස්තුතිවන්ත වෙනවා මේ opportunity එක අපේ engineering faculty එකට මේ විදිහට ලබා දෙන්න අපිත් එක්ක සම්බන්ධ වෙලා ඉන්න ඒ අදාළ අවසර කණ්ඩායම් වල අපේම සහෝදර අයියලට ඒ කියන්නේ ගොඩක් ලොකු sacrifice එකක් කළා ඒ ලොකු කියන්නේ busy time schedule එකත් එක්ක අපිත් එක්ක සම්බන්ධ වෙච්ච මූලිකවම ස්තුතිවන්ත වෙනවා. ඒත් එක්කම අපි ගොඩක් forward ඉන්නවා මේ වැඩේට. ගොඩක් අය උනන්දුවෙන් ඉන්නවා. ගොඩක් අය මේ පළවෙනි කියන්නේ මූලික සාකච්ඡාවලදී පවා ගොඩක් කට්ටිය ළමයි විදිහට බැචස් වෙනසක් නැතුව 17 18 19 ඒ බැචස් ඔක්කොම ගොඩක් උනන්දුවෙන් ඒකට සම්බන්ධ වෙන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. එතකොට මේ awareness program එක මේ විදිහට දැන් අද මේ පටන් ගන්න එකේ ඉඳන් ඉස්සරහට ඒ වැඩත් එක්ක හැම කියන්නේ මේ සඳහන් කරපු බැච් සහ ඉස්සරහට දැන් එන්න ඉන්න බැචස් නුත් සම්බන්ධ වෙලා වැඩ ටික කරන්න ගොඩක් ඊගර් විදිහට සම්බන්ධ වෙන බලාපොරොත්තු වෙමින් ඉන්නවා. අපි ඉදිරියට කරගෙන යනවා. හරි බොහොම ස්තුතියි මල්ලි. මම පොඩි ප්‍රවේශයක් ගන්න අපේ දැන් මෙතන කට්ටියම තියෙන නිසා අපේ බැච් එකේ ඇතරම මුලින්ම අපි ඔය කටත් එක්ක සාකච්ඡා කරද්දිත් අපිට තේරිච්ච දේ තමයි අපි මුලින් අපේ වැරදි වැටහීමක් තිබ්බා. අපි ඇත්තටම අර
සාමාන්‍යයෙන් කියනවා අපි අර කන්වෙන්ෂනල්ම විදිහට හිතනවා නම් අපි සාමාන්‍යයෙන් අර ඕන කෙනෙක් කැමති වෙන කියන්නේ අපි දැන් ඉස්කෝලේකට ගියත් කොහේ ගියත් අපි කියන්නේ අපේ කාලේ තමයි හොඳම කාලය කියලා කියන්නේ අපි ඒක නිසා අපි ඊට පස්සේ කැම්පස් එක විසිට් කරපු එක අවස්ථාවක් මම පොඩි උදාහරණ දෙකක් කියන්න. එකක් කැම්පස් එක විසිට් කරාට පස්සේ මෙතන අපි දැන් මෙතන රන්දික සංජීව කට්ටියම ඉන්නවා. අපි කට්ටිය කැම්පස් එක විසිට් කරාට පස්සේ අපිට තේරිච්ච දේ තමයි දැන් අපි දැක්ක යුනික අපි හැම වෙලෙම කියනවා අපේ එක තමයි ග්ලෝරි එක කියලා කියනවා වගේ කියන්නේ බැරි මට්ටමට අපිව නිරුත්තර වුණා. ඒ කියන්නේ නිකන් සිම්ප්ලි කිව්වොත් එහෙම අක්බාරගේ හැමතැනම Wi-Fi තියෙනවා. ඊට පස්සේ 24/7 දුවන ලයිබ්‍රරි එකක් තියෙනවා. ඉන්කියුබේෂන් සෙන්ටර් එකක් තියෙනවා. අපි හිතනවා මේක MIT වගේ කියලා. අන්තිමට අපි අක්බාරගෙන් එළියට එද්දී අපිට දැනගන්න හම්බුණා මේ බාත්රූම්ස් වල වොෂින් මැෂින් උත් තියෙනවා කියලා. එතකොට මම කියන්නේ ගත්තේ ඇත්තටම ගත්තොත් අපි දකිනවා ඒ කියන්නේ ලොකු opportunities ගොඩක් තියෙනවා. මම ලියපු opportunities කියන වචනේ තමයි. එතනින් පස්සේ මම ස්පෙෂලි සුලෝචනත් එක්කම කතා කරද්දී අපි පරණ සාකච්ඡාවේදී අපිට තේරුණා අපි හිතුවේ දැන් මේ ඉන්නේ නිකන් පොඩි ළමයි වගේ නේ කියලා. අපේ ඔළුවට තියෙන අපේ අම්මලා තාත්තලා තාම අපි දකින්නේ පොඩි ළමයි වගේ. අපිට තේරුණා එහෙම හැබැයි දැන් කතා කරාට පස්සේ අපිට තේරුණා මේ මිනිස්සු වෙනම තැනක ඉන්නේ. ඇත්තටම අර කියන්නේ ජෙනරේෂන් Z කියලා කියන වල 2000 පස්සේ ඉන්නේ ඒකම ටාගට් කරලා තමයි අපි මේ මිලේනියම් ප්ලස් කියන concept එක කියලා ගෙනාවේ. ඒ කට්ටියගේ තියෙන ඒ කියන්නේ අදහස් දැක්කම අපිට තේරුණා අපි ඇත්තටම අපි හුඟක් දේවල් ඉගෙන ගන්න තියෙනවා. ඒතකොට ඇත්තටම මේ ටීම් එකට පොඩි දෙයක් මම අපි කියන්නේ අපි මහ ලොකු දෙයක් කරනවා කියලා. හැබැයි අපි try කරන පුළුවන් තරම් opportunities create කරන්න. ඒතකොට මම හිතනවා ඒකත් එක්ක අපිට ලොකු ගමනක් යන්න පුළුවන් වෙයි කියලා. මම ඊටාම කෙටියෙන් අපේ තියෙන presentation එක මම ගොඩාක් කෙටියෙන් මම කරගෙන යන්නම්. ඒකෙදි ගොඩාක් දේවල් බලාපොරොත්තු වෙන්නේ නැහැ කතා කරන්න. අපේ සහෝදරයෝ ගොඩක් ඉන්නවා ලෑස්තිලා කතා කරන්න. සංජය මම ස්ක්‍රීන් එක කෙටියෙන් share කරන්න. presentation එක පේනද කියලා මම හිතනවා කට්ටියට. Sanjay, is it clear enough? Yeah, sir. It's good. Right, thanks. හරි අපි කෙටියෙන්ම කිව්වොත් මේක අර MPlus කියලා අපි abbreviate කරලා තියෙන මේක Millennium Plus කියන concept එකකින් අපිට ඔයාලගේ generation එකට එන්න බැරුණා අපි generation support කරනවා කියන එක මේ basically කතා කරන්නේ අපි 2000 පස්සේ කියන කට්ටියත් එක්ක mainly අපි plan කරන්නේ මෙතන plan එකක් තියෙනවා. ඒතර අපි මේක කතා කරමු මොකද change කරන්න පුළුවන් දේවල් කියලා. අපි pilot project එකක් හැටියට තමයි Faculty of Engineering University of පෙරදිනේ කියන එකෙන් plan කරගෙන අපි ඊට පස්සේ අපි ලොකු ගමනක් යන හිතාන ඉන්නවා අපි other faculties ඊට පස්සේ නැත්නම් ඊට පස්සේ අපි කතා කරන වෙනත් universities මේක island wide ගිහිල්ලා ඊට පස්සේ මේක globally project එකක් වෙන්න පුළුවන්. ඒ වගේ ලොකු dream එකකුත් තියෙනවා. අපි simply හිතුවොත් first year plan එක සහ next 10 years plan එක කියලා කිව්වොත් මේ වගේ ලොකු තැනකට යන්න තමයි හිතාන ඉන්නේ. අපි big picture එක පොළවේ තියෙනවා. simply ගත්තොත් මේක අපි detail කතා කරන්නේ අපි platforms build up කරන හැටි codings ගැන ඒ වගේ දේවල් වලට යන්නත් මම concept එක හැටියට හිතුවොත් අපි ගන්නතොත් university students ලා කියන එක ඉන්නවා. ඇත්තටම අපි මේ පටන් ගන්න pilot project එකේ. ඒකට මෙන්න මෙහෙම දෙයක් තියෙනවා. මේකට අපි හිතුවොත් අපි basically industry mentoring and collaboration කියන concept එක උඩ තමයි මේක උගක් build up කරලා තියෙන්නේ. ඒ කියන්නේ අපි දන්නවා academically ගත්තොත් දැන් knowledge එක facilities ඒවා ගැන කිසිම දෙයක් challenge එකක් නැහැ ඇත්තටම. දෙන්න පුළුවන් එකම දේ කියන්නේ අපේ පැත්තෙන් කරන්න පුළුවන් එකම දේ තමයි අපි හිතන්නේ විශේෂයෙන්ම මෙන්න මේ අපි දකින්න ශ්‍රී ලංකන් ඩයස්පෝරා එක. ඒ කියන්නේ අපි දකින ඉලින ප්‍රොෆෙෂනල්ස්ලා අපි ගොඩාක් දකින. ඒ කියන්නේ අපේ බැච් වලින් උඩට ගියපුවාම සහ එතනින් පල්ලෙහාට ගොඩාක් කට්ටිය ඉන්නවා. හැබැයි ඒක විසිරිලා ලයින් අප් වෙලා නැති, ස්ට්‍රීම් කරලා නැති. ඒ කියන්නේ අපි ගත්තොත් FIFA කියලා FIFA තියෙනවා. හැබැයි ඒ කට්ටිය හොඳට ඇක්ටිව්ලි වැඩ කරනවා. සමහර තැන්වලදී අපි දැකලා තියෙනවා පෙරදිනිය unions කියලා වෙන වෙනම අපේ තියෙනවා Facebook groups තියෙනවා. ඒ කියන්නේ ඒ එකක්වත් අර drive වෙලා තියනවාද කියලා අපිට doubt එකක් තියෙනවා. මේ ස්ටුඩන්ට්ස් ටික එකතු වෙලා වැඩ කරනවා. මම මේ කතා කරන්නේ ඩොනේෂන් කියන concept එක නෙමෙයි. අපි කෙලින්ම ඩොනේෂන් කියන concept එක කෙලින්ම අයින් කරලා තියෙන ඔළුවෙන් අපි කරන්න හදන හැම වෙලෙම bridge කරනවා. මොන areas වලද bridge කරන්න කියලා මම කෙටියෙන් කියන්නම්. ඒතර අපි bridge කරන්න බලාපොරොත්තු වෙනවා especially ශ්‍රී ලංකන් diaspora එක outside ඉන්න. ඒ වගේම මේ කට්ටිය අපි මම තාම පොඩ්ඩෙන් කතා කරන්න ගන්න මෙතන ගයාන් ඉන්නවා මෙල්බර්න් වල ඉඳන්. එයා කියයි එයා foreign කෙනෙක් එයා ශ්‍රී ලංකන් කෙනෙක් හැටියට ඉන්නවත් එක්කම එයාට පුළුවන් තව එහි තියෙන institutions universities වෙන්න පුළුවන් private companies වල ඒවා incorporate කරන්න පුළුවන්. අපිට ඊට අමතරව අපි local institutions තියෙනවා. අපි මොකක් කට්ටිය දැන් අපි position එකේ ඉන්නවා කට්ටිය. ඊට අමතරව local professionals ලා ඉන්නවා individual එකට වැඩ කරන කට්ටිය. ඔන්න ඔය කට්ටියත් එක්ක bridge කරන එක තමයි mainly අපි plan එකක් තියෙන. මේක අපි දැන් පෙරදිනින් පටන් ගන්නවා. හැබැයි මේක pilot project එකක්. කියන්නේ ultimately university students සහ Sri Lankan youth කියන එක completely මේ bridging කරන වැඩේ කරන්න තමයි අපේ ultimate target එක. සරලව ගත්තොත් අපි කිව්වර pillars තියෙනවා මේ වගේ. අපි ඒ කට්ටියව bridge කරන්නේ මෙන්න මේ වගේ තැන් වලින් කියලා තමයි අපි හිතලා තියෙන දැනට. අපි මේක සාකච්ඡා කරමු. එකක් තමයි part time technical services. ඒ කියන්නේ අපි කතා කරන යාළුවගේ technical දේවල්. අපි හිතුවොත් මෙයාලට තියෙන drawing හඳ ගන්න තියෙනවා. ඒ වගේ මොන හරි වැඩක් කරන්න තියෙනවා අපි ඒකට part time solution එකක් දෙන්න පුළුවන්. හැබැයි
අපි මේ කියන්නේ අර ජෙනරල් ට්‍රේනින් එක නෙමෙයි 3 months training 6 months training නෙමෙයි day 1 ඉඳන්ම යුනිවර්සිටි එකට ඇතුළට ගියපු දවසේ ඉඳන්ම අපිට පුළුවන් එක එක levels වලින් මේ කට්ටියත් එක්ක එකතු වෙන්න එක එක layers වලින් ඊට අමතරව non technical වෙන්න පුළුවන් ඒක අපි තුමු සමහර මිනිස්සුන්ට presentations හදාගන්න උවමනාවක් තියෙන පුළුවන් සමහර මිනිස්සුන්ට technical write up එකක් කරගන්න උවමනාවක් වෙන්න පුළුවන් ඒක engineering නොවෙන්න පුළුවන් ඒ වගේ දෙයක් කරන්න පුළුවන් ඊට අමතරව අපි කතා කරන research assistants කියලා අපි specially කතා කරන පිටරට universities වල නැත්නම් පිටරට අපි කතා කරන ආයතන වල තියෙන opportunities තියෙනවා පොඩි researchers වෙන්න පුළුවන් පොඩි window එකක් 6 months package එකක් 3 months package එකක් අපිට ඕන electrical tronics කරන ළමයි 10 දෙනෙක් for 6 months ඒක කිව්වම අපිට බලාගෙන ඉන්න බෑ අද කාලේ වෙලා තියෙන අපිට බලාගෙන ඉන්න බෑ training period එක හම් වෙනකම් බලාගෙන ඉන්න බෑ ඒක නිසා අපි ඊට අමතරව කරන්න පුළුවන් දෙයක් තියෙනවා අපි මෙහෙම bridge කරන plan එකක් තියෙනවා ඊට අමතරව අපි කතා කරන startups අපි පස්සේ කතා කරමු ඒක ටිකක් දිගට ගියොත් venture capital කියලා කතා කරනවා අපි seed funding angel funding ඔය වගේ දේවල් වලට අපි startups කොහේ නැවතිලා තියෙනවා නම් කාගේ හැරි අපි ඒ වගේ දේවල් උදව් කරන්න බලාපොරොත්තු වෙනවා අන්තිමට incubation center එකත් එක්ක අපි එකතුලා invention වලට support කරන්න බලාපොරොත්තු වෙනවා simply ගත්තොත් අපි අපේ big picture එක ගත්තොත් online platform එක build up කරන තමයි mainly ඒකේ අරමුණ improve කරපු network එකක් ඊට අමතරව හැම එක්කෙනාගේම profile එක හරියට අපිට build up කරගත්තොත් අපි කොයි talents ද තියෙන්නේ කොයි විදිහටද ඒකට එන්න පුළුවන් මොන times වලද මේ කට්ටිය free වෙන්නේ ඒ කියන්නේ ඒ තියෙන solution එක අපි create කරන්නේ ඒ තියෙන ගැලපෙන timely සහ specifically මිනිස්සුන්ට match කරන විදිහට ඊට අමතරව අපි කතා කරන global exposure එක අපි අර කතා කරපු opportunities දැන් ලංකාවේ construction industry වැටලා තියෙන්න පුළුවන් හැබැයි පිට රටවල් වල තාම design firms run කරනවා හොඳට. ඒතර අපි මේ කතා කරන අපේ population එක youth එක හැරෙඩ ගත්තොත් අපි මේ කතා කරන 1 to 2 million university එකේ batch එක හැරෙඩ ගත්තොත් 4 to 500 කොම university වලින් engineering student එකතු කරලා 2000 වගේ ගාන. ওই ටිකට අපි එළියේ global context එකේ අපිට opportunities create කරන්න පිටන්නේ ලොකු challenge එකක් වෙයි කියලා. ඊට අමතරව පිටරට ඉන්න ශ්‍රී ලංකන්ස්ලා ඉන්නවා ඇත්තටම ලංකාවේ ඉන්න ළමයින්ට හරි youth එකට වැඩක් කරන්න ඕන transparent platform එකක් සමහරවිට නැති වෙන්න පුළුවන්. අපි ඒකේ opportunity එක create කරනවා. ඒත් එක්කම අපි අර කතා කරන confidence සහ independent විශ්වවිද්‍යාල ශිෂ්‍යයා බිහි කරන්න අමතර ආදායමක් හදාගෙන සහ ඔහුගේ තියෙන financial independence එක්ක හරි complete මිනිස්සෙක් බිහි කරන්න පුළුවන් වෙයි කියලා අපි ultimate goal එකක් තියෙනවා අපේ. මේක කරද්දී අර මම කිව්ව platform එකට අමතරව අපි technical sessions industry expert ලාත් එක්ක engage වෙන්න බලාපොරොත්තු වෙනවා. අපි staff එකත් එක්ක මේක දීර්ඝ වශයෙන් කතා කරලා තියෙනවා. ඊට අමතරව ESU එක වෙන්න පුළුවන්, elective subjects වෙන්න පුළුවන්. ඒ වගේ අපිට penetrate කරන්න පුළුවන් අවස්ථාවලදී අපි updated technical knowledge එක එකතු කරන ඊට අමතරව අපි opportunities to latest technological areas කියන්නේ අපි තුමු AutoCAD ඉගෙන ගත්ත මිනිස්සුෙකුට තව ටිකක් ඉස්සරහට ගියොත් දැන් advanced steel කියලා තියෙනවා steel structures වල කතා කරන එක. ඒක තමයි හුඟක් දුර ඕස්ට්‍රේලියා සහ යුරෝප් වල පාවිච්චි කරන්නේ. ඒක කොහෙද පාවිච්චි කරන්නේ? ඒකත් එක්ක අපිට opportunity එකක් හදාගන්න පුළුවන්. ඒකට අපි short courses වගේ දේවල් plan කරන්න බලාපොරොත්තු වෙනවා. ඊට අමතරව non technical දේවල් කියන දේවල් මම හිතනවා අපිත් තාම struggle කරනවා. public speaking වෙන්න පුළුවන්, project and finance management වෙන්න පුළුවන්, local international law වෙන්න පුළුවන්. ওই දේවල් වලදීත් අපි පුළුවන් විදිහට එකතු කරන්න බලාපොරොත්තු වෙනවා. මම කියන්නේ විශ්වවිද්‍යාල ශිෂ්‍යයෙකුට ලොකු ප්‍රෙෂර් එකක් එකතු කරගන්න නෙමෙයි. හැබැයි මේ දේවල් කරගන්න වෙයි. අපිට ඉස්සරහට යනවා නම් සහ මේ අපිට තියෙන global challenges face කරන්න ඕන. basically ඕක තමයි අපේ outline එක. ඒක ඔස්සේ කතා කරද්දී මම ජොහන් මල්ලි අපේ කීප දෙනෙක් මට විශේෂයෙන්ම රිලීස් කරන්න උවමනාවක් තියෙනවා. ගයන් මෙල්බර්න් ඉඳලා ජොයින් වෙලා ඉන්නේ. එයා BIM manager කෙනෙක්. කියන්නේ building information modeling වල manager කෙනෙක් සහ එයා අතරම 3D 4D සහ 5D ගැන හුඟක් specialized කෙනෙක්. අපි අතරම line up කරගෙන තියෙන presentation එකක් සහ course එකක් optional course එකක් හැටියට මම ගයන්ගෙන් පටන් ගන්නම්. ගයන් ඉන්නවද? එරික් ගයන් ගයන් technically civil engineer කෙනෙක් 01 batch එක represent කරන්නේ. ගයන් අපි පොඩ්ඩක් කතා කරමු. අපි පොඩි වෙලාවක් අරගෙන බොහොම ස්තුතියි number 1 එකෙන් දැන් රෑ 12ක් පහුවෙලා තියෙන නිසා join වෙන්න එක number 1 thank you. ඊට පස්සේ අපිට පොඩ්ඩක් කියන්න global context එකේ ඇත්තටම challenges කියන වචනේ අපි අයින් කරලා අපි opportunities එක කතා කරමු. හරි පොඩ්ඩක් දෙන්න. Okay. හරි මම පේනවනේ. හරි. පොඩ්ඩක් සීතල එකයි මේක අදන් ඉන්නේ. මෙහෙමයි. මුලින්ම කියනවා නම් මේ ෆීල්ඩ් එක සිලෙක්ට් කරගන්න මම කැමති උනේ ඇත්තටම මේ මට නම් වෙන මොටිවේෂන් එකක් තිබ්බා. මම මේ වගේ මේ ෆීල්ඩ් එකට ටිකක් කැමතියි. මම මේක පොඩි රිසර්ච් කරලා තිබ්බා. ඇත්තටම මගේ එක කම්පැනි එක වැඩ කරද්දී මට මේ වගේ දෙයක් ඒගොල්ලෝ ඇහුවා UK based company එකකින්. හැබැයි එතකොට මම මෙලෝ දෙයක් දන්නේ නැහැ මේ වගේ දෙයක් ගැන. ඊට පස්සේ පොඩ්ඩක් රිසර්ච් කරාට පස්සේ මම self learning කළා තමයි මේ
මේ ලෙවල් එකට ආවේ ඇත්තටම. ඒක තමයි මේන්ලි කියන්න ඕනේ. කියන්නේ ඔයගොල්ලෝ මොන හරි කරනවා නම් ඒක මොටිවේෂන් එක කරන එක හොඳයි. මට නම් ගොඩක් කට්ටිය හිටියේ නෑ මේක ඉගෙන ගන්න. හැබැයි දැන් අපි ගොඩක් හෙල්ප් කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා ඔයගොල්ලන්ට. කියන ඔයගොල්ලන්ට ලොකු ඔපචුනිටි එකක් තියෙනවා. අනික තමයි දැන් ගොඩාක් software develop කරනවා මේ BIM පැත්ත 4D 5D 6D කියන දක්වා. එතකොට ඒ software develop කරද්දී වගේ එක glitches තියෙනවා, සමහරට limitations තියෙනවා. එතකොට ඒ limitation අපි identify කරගත්තට පස්සේ අපි ඒක ඒ company එකට අපි සමහරට Autodesk ලට හරි Bentley හරි Oracle හරි ඕන company එකට අපි ඒක කිව්වම ඒගොල්ලෝ සමහරලාට අපිට කියනවා හරි අපි ඒක රිසර්ච් එකක් විදිහට කරලා සොලියුෂන් එකක් දෙන්න කියලා. ඒ වගේ අපි කීපයක් එහෙම කරලා දැන් ඉම්ප්ලිමන්ට් කරලා එහෙමත් තියෙනවා. ඒක දැන් මගේ ජොබ් එක විදිහට ගත්තාම මම මගේ 50% ටයිම් එක යූස් කරන්නේ රිසර්ච් ඇන්ඩ් ඩෙවලොප්මන්ට් පැත්තට. අනිත් ටික තමයි මම කම්පැනිට මම වැඩ කරන කම්පැනිට මෙයා කරන්නේ. ඉතින් ගොඩක් ඔපචුනිටිස් තියෙනවා මේ ෆීල්ඩ් එකේ. මොකද ඉස්සර වගේ 2D ඒ කියන්නේ ඩ්‍රෝවිං එකක් බලාගෙන ගොඩක් කට්ටිය එතන වැඩ කරන්නේ. මොකද ගොඩක් machinery construction machinery පවා තියෙන්නේ automated. එතකොට අපි සමහරලාට 3D design එක දෙනවා නැත්නම් boundaries දෙනවා excavate කරන්න ඕන. උත් example එකකට අපි ඉස්සර වගේ එහෙම ඩිමාර්ක් කරලා දෙන්නේ නැහැ. මැෂින් එකට දෙනවා 3D model එක. ඊට පස්සේ මැෂින් එක මේ අතර කම්පියුටරයක් වගේ එක. ඊට පස්සේ ඒකෙන් තමයි ඔක්කොම ඩිසයිඩ් කරන්නේ මොන length එකට යනවද, depth එක, dimensions ඒ ඔක්කොම. ඊට පස්සේ safety පැත්ත ගත්තාම ඒකෙත් එහෙමයි. අපි virtual boundaries දෙනවා මේ zone එකෙන් එළියට යන්න බෑ. එතකොට මොකක් හරි එහෙම આવොත් එතන alarm එක trigger වෙනවා. ඒ වගේ ගොඩක් ඉන්ට්‍රෙස්ටිං පැති තියෙනවා ඇත්තටම. අනික තමයි දැන් ඉංජිනේර කෙනෙක් ගත්තාම ඉදිරියට යනවා නම් ලංකාවට තෙයි ඇත්තටම මේ වගේ ටෙක්නොලොජි එකක් කාලෙකදී. නමුත් global challenges global opportunities ගත්තාම ගොඩක් වෙලාවට ලංකාවේ ඉඳලා දැන් work from home කියන environment එක ගොඩක් තියෙන ඉඳලා ලංකාවේ ඉඳලා වුණත් පිටරට companies වලට වැඩ කරන්න opportunities තියෙනවා. ඊට අමතරව දැන් අපි නැලෙන් එක්කත් කතා කරද්දී මේ වගේ පීරියඩ් එක අපිට පුළුවන් යුනිවර්සිටි වලින් අපේ කම්පනීස් වලින් වගේ software companies වලින් අපිට projects ගන්න පුළුවන්. අර මං ඉස්සලා කිව්වා වගේ පොඩි දේවල්. ඊට පස්සේ ඒගොල්ලෝ කරන්නේ මේ වගේ පොඩි item එකක් අරගෙන ඒක develop කරන්න කියලා දෙනවා යුනිවර්සිටි එකට 10 දෙනෙකුට 20 දෙනෙකුට වගේ group එකක් හදලා. ඒ වගේ ඒගොල්ලෝ ඒ opportunity එක දෙනවා ලෝකයේ countries 10කට 15කට විතර. මොකද ඒගොල්ලන්ට ඕන diverse knowledge එකක්. හිතන විදිය වෙනස් කට්ටියක්ගෙන් උත්තර ගන්න problem එකකට. එතකොට ඒගොල්ලෝ ලංකාව වගේ company එක රටකටත් දෙන්න ඇත්තටම කැමති. මම මේක කතාත් කරලා තියෙනවා. මේ ඒගොල්ලෝ කැමති එහෙම projects දෙන්න ලංකාවට. ඒක university එකක්ද set of people the institute එකක්ද කියලා issue එකක් නෑ ඇත්තටම. What they need is some diverse background and some opportunity දෙන්න තමයි ඇත්තටම කැමති කට්ටිය. නැයි තමුණයි තියෙනවද මේක කතා කරන්න මට? නෑ ගෑන් තෑන්ක්ස් අතන ගෑන් පුළුවන් නම් තව 30 minutes විතර පොඩ්ඩක් ඉන්න අපිට මේ ප්‍රශ්න આવුත් අපිට පොඩ්ඩක් ඉස්සරහට කතා කරන්න පුළුවන්. ඇත්තටම මම හරි ඕකේ. විශේෂයෙන්ම තෑන්ක් කරනවා ගෑන්ට. මට ඇත්තටම මෙතන ඉන්න නංගිල මල්ලට කියන්න කාරණා දෙකක් තියෙනවා. එකක් තමයි දැන් අර ගෑන්ගේ බෑග්ග්‍රවුන්ඩ් එක සිවිල් එන්ජිනියරින්. ඒතකොට දැන් අර විශේෂයෙන්ම දැන් මේ වෙලාවේ ට්‍රෙන්ඩ් එකක් තියෙනවා. දැන් සිවිල් එන්ජිනියරින් ෆීල්ඩ් එක ඉවරයි කියලා වගේ ෆීලින් එකක් තියෙනවා. මේ ලංකාවේ තියෙන කන්ස්ට්‍රක්ෂන් ටික නැවතිච්ච ගමන් මේක නිසා අර එච්චර පොඩි විදිහට හිතන්න එපා. කිසි දෙයකට අතන බය වෙන්න එපා. ග්ලෝබලි වැඩ ගොඩාක් තියෙනවා. දැන් මේ ගෑන් කිව්වා වගේ ගෑන්ගේ පැත්තෙම ඉනිෂියේට් කරලා තියෙනවා රිසර්ච් වර්ක් එකක්. කියන්නේ සිවිල් ඇත්තටම ඔය ඔයාලා ඉගෙන ගන්න සිවිල් අපි ඉගෙන ගන්න ඉන්ජිනියරින් concept කියන එක ඇත්තටම කොහෙදවත් පාඩුවක් වෙන්නේ නැහැ මේ ඉගෙන ගන්න concept. ඊට පස්සේ ඒක ඉතින් එහාට තමන් කොහොමද ඒක escalate කරන්න කියන එක තමයි මැටර් වෙන්නේ. ගෑන්ගේ පැත්තෙම ඉනිෂියලයිස් කරාම අපි කිව්වා දැන් ගෑන් කිව්වා වගේම ප්‍රොජෙක්ට් එකක් රිසර්ච් ප්‍රොජෙක්ට් එකක් සාමාන්‍යයෙන් 20කට 15කට වැඩ කරන්න පුළුවන් offline. ඒතර මාකරි ප්‍රයිවට් කම්පැනි එකක් ප්‍රයිවට් මාකරි ප්‍රොඩක්ට් එකක් ඩෙවලොප් කරන්න පුළුවන්. ඒක නිසා අපි ගත්ත knowledge එක කියන එක කොහෙදවත් ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඒක නිසා මේ ළඟ තියෙන
ෆියුචර් එකේ අපේ ජොබ් එකක් ලොස් වෙයි ජොබ් එකක් නැති වෙයි කියලා worry වෙන්න එපා. ඒකටත් අපි opportunities create කරගමු. හැබැයි ඒත් එක්කම තමන් ඉගෙන ගන්න හැම ෆීල්ඩ් එකක්ම equally important සහ ඒක වැදගත්. ඒක අපිට කරගෙන යන්න පුළුවන්. හරි මම අවස්ථාව දෙන්නම් ડોક્ટર සුලෝචනා ඉන්නෝනේ. අපි සංජීවගෙන් පොඩ්ඩක් කතා කරමු. අපි සංජීව කියන්නේ අතරම අපි පොඩ්ඩක් අර ෆීල්ඩ්ස් කීපෙකුත් බෙදාගෙන තමයි යොහන් මාලි කතා කරන්න පටන් ගත්තේ. සංජීව රිප්‍රසන්ට් කරන මෙකැනිකල් engineering සංජීවගේ බෑග්ග්‍රවුන්ඩ් එක ඇත්තටම සංජීව තමයි අපේ ෆස්ට් ඉයර් බැච් රේට්. ඊට අමතරව සංජීව දැනට direct engineering හැටියට වැඩ කරනවා ලංකාවේ prominent air conditioning and mechanical ventilation company එකක් case trading එකේ. සංජීව අපි පොඩ්ඩක් අපේ first day experience එක කතා කරලා ඉස්සරහට කතා කරගෙන යමු. ඊළඟට මම රන්දිකටත් පොඩ්ඩක් අවස්ථාවක් දෙනවා ඊළඟට. සංජීව අපි 2 to 3 minutes අරගෙන. එහෙනම් නේද කලින්ම? really enough. Yes. හරි සුබ සන්ධ්‍යාවක් හැමෝටම. නලින් බොහොම ස්තුතියි මට අවස්ථාව ලබා දීම සම්බන්ධව. ඇත්තටම මම දැනට වැඩ කරන ලංකාවේ. මට පොඩ්ඩක් ඇත්තටම විශේෂයෙන් කියන්න ඕන ෆස්ට් ඉයර් මතක් කරපු හින්දා නලින්ට මේ අපි පේරාදෙනියෙන් විදිහට අපිට තියෙනවා වෙනම සබ් කල්චර් එකක්. අපි හැමෝම ඒක තමයි අපේ ප්‍රොමිනන්ට් දෙයක් වෙන්නේ. හැමෝම අපි පේරාදෙනිය ගැන ආඩම්බරෙන් කතා කරනවා. අපේ අභිමානයක් අපිට තියෙන පේරාදෙනිය පාස් අවුට් වුණා කියලා. ඇත්තටම කැම්පස් එක විතර ගත්තාම පස්සේ පේරාදෙනිය කියන්නේ ස්පෙෂල් කැම්පස් එකක් තමයි. එතකොට නමුත් අර අපේ පොඩි මම දකිනවා අපි පේරාදෙනිය පාස් අවුට් වෙච්ච ඉංජිනේර්ස්ලා විදියට අපි අර පොඩි කොටු වීමක් තුල ඉන්නවාදෝ කියන එක හැඟීමක් අපිට මේ පාස් අවුට් වුණාට පස්සේ අපිට ඒ ෆීල්ඩ් එක එන්න ආවා. මම හිතනවා ඒක ඉන්ඩස්ට්‍රියට ඇවිල්ලා තමයි අපි සමහර දේවල් අපි ඉගෙන ගත්තේ. නමුත් එක පැත්තකින් අපිට වෙන්න පුළුවන් මම හිතන්නේ ඒ අත් පාස් අවුට් 2006 වෙද්දී අපිට තිබ්බේ opportunities අඩුකම් වෙන්නත් පුළුවන්. ඒ වුණත් අපිත් එක්ක අපි වැරල් අපි අවුට් වෙනකොට අපිට තේරුණා අපි ඉන්න දැනට වඩා ගොඩාක් ඉස්සරහින් මොරටුවෙන් පාස් අවුට් වෙන ළමයි ඒත් එක්කම වෙන කැම්පසස් වලින් එන ළමයි සෑහෙන ඉස්සරහින් ඉන්නවා කියන එක. ඒතකොට මොකක් හරි අඩුවක් අපිට තිබුණා කියන හැඟීම අපිට තිබුණා. ඒක සමස්තයක් විදිහට මම හිතන්නේ බැජ් එකේ ගොඩක් අයට දැනුණා. මේ පර්සනලි මට විතරක් නෙවෙයි. මොකද අපි ඉන්ඩස්ට්‍රියත් එක්ක මූව් වෙන්න පටන් ගත්තේ පාස් අවුට් වුණාට පස්සේ. එතන මම හිතනවා අපේ මොන හරි අඩුවක් කාගත් බැනලා වැඩක් නැහැ. නමුත් අපි කැම්පස් එක විතර ගත්තන් පස්සේ අපි හැදෙන්න ඕන තැනක් ඒ කාලේ තිබුණා කියලාත් මම හිතනවා. මම හිතනවා තාමත් අපේ මේ බෑක්වර්ඩ් ගතිය සමස්තයක් විතර ගත්තන් පස්සේ අනිත් කැම්පස් වලට සාපේක්ෂව තියෙනවා කියන එක. ඒක අපි හදා ගන්න ඕන දෙයක් කියලා මම හිතනවා. මම හිතන්නේ ඒකට නංගිලා මල්ලත් ඒකට ඇග්‍රී වෙයි කියලා මම හිතනවා. මොකද අපි අපිට හදාගත්ත ලෝකයක් තුල ජීවත් වීමක් වගේ දෙයක් තුල හිදීම නිසා අපිට වෙච්ච අතපසුවීමක් කියලා මම හිතනවා. අපි කොම්ෆර්ට් සෝන් එකක් හදාගෙන අපේම ලෝකෙක අපි හිටියා. නමුත් අපි එතනදී අපි බාහිර ලෝකයේ කියන්නේ ඉන්ඩස්ට්‍රියත් එක්ක තියෙන ගනුදෙනුවේ අඩුපාඩුවක් අපිට තිබුණා කියන එක මම හිතනවා. ඒක අපි හදාගත යුත්තක්. මොකද ඒකට ඇත්තටම නලින් අපි මේ කරන ප්‍රොජෙක්ට් එකේ පළවෙනිම ඔබ්ජෙක්ටිව් එකක් වෙන්නේ ඒක තමයි. අපි තියෙන සබ් කල්චර් එක හැදෙමු. ඒක අපි ස්ට්‍රොං අපි හොඳ තැන් අපි ගමු. ඒත් එක්කම අපි ඉන්ඩස්ට්‍රියට අපි පාස් අවුට් වෙන ගමන් ගෙලින්ම යන්න ඕනේ. අපි අර දන්න තැනකට යනවා කියන කම්ෆර්ටබිලිටි අපිට දැනෙනවා නම් අපි එතන යමක් ලබා ගන්න වෙනවා. එන්නේ කම්ෆර්ටබිලිටි ලබා ගන්න ඕනේ දේ ලබා දීමට තමයි අත්‍තරම නලින් ප්‍රමුඛෝ මේ අපි මේ වැඩේ කරන් යන්නේ. මම හිතනවා ඒක හොඳ දෙයක් වේවි. ඒත් එක්කම අපි බලන්න ඕනේ අපිට තියෙන common challenges. පාස් අවුට් වුණාට පස්සේ දැන් ওই පහුගිය කාලේ විතර ළඟදී මොකද ළමයිට Taman දෙන පීඩනේ දරා ගන්න බැරි වීම නිසා වෙච්ච දේවල් ඔය ඒවා ඇත්තටම සමස්තයක් විදිහට සමාජයේම තියෙන common challenges. ඒවා identify කරගෙන ඒකට සූදානම් වීමක් විදිහට ඇත්තටම මොකද විශ්වවිද්‍යාල ශිෂ්‍යයා කියන්නේ ඇත්තටම සමාජයේ ස්පිරිට් එක. ඉතින් ඒගොල්ලොන්ට ඒ සමාජයේ තියෙන ප්‍රශ්න වලට මුහුණ දීමේ හැකියාව අනිවාර්යෙන් තිබිය යුතුයි. ඉතින් ඒකේ අඩුවක් තිබීම තුල තමයි මම හිතන්නේ සමහරට අර වගේ පහුගිය සිදුවීම් වුණේ. ඉතින් එතකොට අර සමාජයත් එක්ක තියෙන ගැටනේ ඒ බැඳීම අපි ඒත් එක්ක තියාගෙන ඉන්න ඕනේ කියන එක මම හිතනවා. ඒ කියන්නේ common challenges අපි බාරගත යුතුයි. ඒක පොදුවේ විශ්වවිද්‍යාල ශිෂ්‍යයාටත් ඒක පොදු දෙයක් කියලා මම දකිනවා. ඒත් එක්කම අපි මේ එකට වැඩ කිරීමේ මේ working together කියන එකේ ඒ තියෙන අවස්ථාව අපි ලබා ගන්න ඕනේ. මොකද සමහරලාට අපි ඉගෙන ගන්න දේ තුල පමණක් වැඩ කිරීම තුල තමයි අපි අර බාහිර ලෝකේ තියෙන දේවල් මගහැරිලා තියෙනවා. එතකොට අපිට තියෙන opportunities අපිට මගහැරිලා තියෙනවා කියන මම හිතනවා. ඇත්තටම වැදගත්ම දේ තමයි අපිට ලැබෙන opportunities අපි අනිවාර්යයෙන්ම හොඳ විදිහට පාවිච්චි කළ යුතුයි. ඒක pass out වෙනකන් ඉන්න අවශ්‍ය නැහැ. දැන් අපි ලබා දෙන්නෙත් ඇත්තට මේ වගේ අවස්ථාවක් ඔය. එතනදී ඉගෙන ගන්නවා කියන එක තමන්ට මැනේජ් කරන්න පුළුවන් නම් ඉන්ඩස්ට්‍රියත් එක්ක තියෙන ලින්ක් එක හදාගෙන ඒ opportunities භාවිතා කිරීම තුළ මම හිතනවා ඉදිරි ගමනක් ඒ කියන්නේ පුද්ගලිකව ගත්තොත් එක එක්කෙනාට වෙනමත් ඒ වගේම
විශ්වවිද්‍යාලයට සහ ඒ ශාස්ත්‍රයට ලොකු සේවයක් අපිට කිරීමේ හැකියාවක් අනිත් පැත්තෙන් ලැබෙනවා. ඒක මම හිතන්නේ ඔය දැන් පාස් අවුට් වෙලා දැන්ට මේ ඇතුළේ ඉන්න ළමයි වගේම පාස් අවුට් වුණාන් පස්සෙත් මේක කන්ටිනියුස්ලි කරන් ගියොත් එහෙම ලෝකේ තියෙන ඔපචුනිටිස් ග්‍රැබ් කර ගැනීම සහ ඒ අවස්ථාවන් මග නොහැර පාවිච්චි කිරීම තුළ අපිට විශ්වාසවන්තව ඒ ලොකු ගමනක් යන්න පුළුවන් කියන හැකියාව මට මේ තියෙනවා. අන්න ඒ පණිවිඩය ඇත්තටම මට දෙන්න අවශ්‍යයි. thank you නලින් මම ඇත්තටම ගොඩක් කතා කරන්න නැහැ. මම බලාපොරොත්තු වෙන්නේ මේ පණිවිඩය යාන්ගේ ළමයිලට දෙන්න. thanks Sanju, thank you very much. Johan මල අපිට තව පොඩි වෙලාවක් දෙන්න අපි තව 3 දෙනෙක් විතර කතා කරන්න ඉන්නවා. අපි එහෙම කතා කරලා ඉවර අපි ඉතාලම කෙටියෙන් කියන්න 3 to 4 minutes වලින් අපි ඉවර කරගෙන අපි ඒක ලයින් අප් එක ඉවර කරලා ඉන්නද යොහන්? ඔව් අයියා අපි එහෙම කතා කරලා. ඔව්. හරි. මම ඊළඟ opportunity එක දෙන්න ડોક્ટર සුලෝචනා අපි බැච් එකේම තමයි. එතකොට මම දැනට මොරටු විශ්වවිද්‍යාලයේ කම්පියුටර් ඩිපාර්ට්මන්ට් එකේ ज्येष्ठ आचार्य වැඩ කරනවා. සුලෝචනා කතා කරන්න පුළුවන්? Thank you. මම E-Note 1 batch එකේ දැනට මොරටු විශ්වවිද්‍යාලයේ මේ කම්පියුටර් ඩිපාර්ට්මන්ට් එකේ ලෙක්චරර් කෙනෙක් විදිහට වැඩ කරනවා. මේ මම ඇත්තටම අපේ අනිත් බැච්මේට්ස් මේ වෙනකන් කතා කරපු දේවල් එක පොඩ්ඩක් ලින්ක් කරොත් දැන් මේ ඔයගොල්ලන්ට තේරෙනවා ඇති opportunities ගොඩක් තියෙනවා. මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ අපි ඒ වෙනුවෙන් කොහොමද අපිව ප්‍රිපෙයාර් කරගන්නේ කියන එක. දැන් මෙතන මොන සෙමෙස්ටර්ස් වලද කියන්නේ ඒගොල්ලෝ හැමෝම මේ රිප්‍රසන්ට් වෙනවා ඇති මම හිතන්නේ. මේ මම පොඩි ප්‍රශ්නයක් අහන්නම්. දැන් ඔයගොල්ලෝ කී දෙනෙක් ඔයගොල්ලෝගේ CV එක ප්‍රිපෙයාර් කරලා තියෙනවද? අතොස්සර මට පොඩි අයිඩියා එකක් ගන්න. ඔයගොල්ලෝගේ CV එක ප්‍රිපෙයාර් කරලා තියෙන අය ට්‍රේනින් එහෙම යන අය සමහරට ඕකේ. අශාන් යොහන් දිල්ෂාන් තුනක් තියෙන hand raise. ඔව්. මෙතන 40 ගානින් අපි කියමුකෝ ප්‍රසන්ටර්ස්ලාද කීයක් 10ක් විතර ඉන්නවා දැන් 30ක්. අඩු ගානේ 25ක්වත් ඉන්නවනේ. ඒකෙන් raise hand 11. දැන් ඕගොල්ලන්ට තිබ්බ මේ challenge එක මොකද්ද? මොනවද ඕගොල්ලෝ ඒකේ feel කරේ? මොන areas ද cover වුනේ? definitely ඕගොල්ලෝ ලියන්නේ නැති මම මේ degree follow කරනවා මට මෙච්චර GPA එකක් තියෙනවා හරි class එකක් තියෙනවා කියලා ලියන්නේ නැති. නමුත් මම හිතනවා හැමෝම ඕක ලියයි. ඊළඟට දැන් මගේ අත්දැකීමක් කියන්නම්. මම run කරනවා මේ lab එකක් R&D lab එකක්. ඒකේ industry collaborate වෙච්ච projects යනවා. fund කරපු national level එකේ funding හම්බ වෙච්ච projects කීපයක් ගියා. අපි application call කරා එක දේවල් වලට. ගොඩක් trending areas වල image processing, AI, robotics ඒ වගේ පැතිවල projects කීපයක්ම. ඉතින් අපි CV එකක් අපිට ආවහම ඩිග්‍රිය මොකද්ද කොහෙන්ද ආවේ කියන එක අනිවාර්යෙන් බලන්න ඕනි. ඒක බලනවා බේසික් ඒක පළවෙනි චෙක් අප් එක විතරයි. ඒ වුණාට ගොඩක්ම බලන්නේ ප්‍රොජෙක්ට්ස් වර්ක්. ඉන්ඩස්ට්‍රියට ගියාම මොක තව ටිකක් වෙනස් වෙන්න ඉඩ තියෙනවා. මම මේ කියන්නේ නිකන් ඇකඩමික් පැත්තේ R&D නමුත් ඉන්ඩස්ට්‍රියට සම්බන්ධයි. එතකොට අපි බැලුවේ ගොඩක්ම කරලා තියෙන ප්‍රොජෙක්ට්ස් මොනවද? ඒ ප්‍රොජෙක්ට්ස් අපේ වැඩවලට කොච්චර ලයින් වෙනවද කියලා. ඊට පස්සේ ෂෝට් ලිස්ට් කරගත්තාම අපි කරනවා පැනල් එකක් අරගෙන එතකොට අපි පැනල් එකක් අරගෙන ඒකේ අපේ ප්‍රොජෙක්ට් එකට අදාළ areas වල expert මාය. දැන් අපි vision ගත්තොත් එහෙම මගේ lab එකත් එක්ක collaborate කරනවා senior කෙනෙක් ප්‍රොෆෙසර් කෙනෙක්. එයා ඇත්තටම මේ ලංකාවෙම vision expert වගේ තමයි ගොඩක් national level එකේ වැඩ කරන්නේ. ඉතින් එයා ඒ project එක දිගේ ප්‍රශ්න අහගෙන යනවා. ඉතින් අපිට හම්බ වෙලා තියෙනවා එක විදිහේ මේ පුද්ගලයෝ ඉන්ටර්විව් කරනකොට සමහරු වචන සෙට් එක හොඳටම දානවා. දැන් මම නම් වශයෙන් කියන්න ඕනේ සමහර private universities ඔය මේ foreign affiliated degrees තියෙන සමහර universities වල ළමයි මේ කතා කරනකොට ඒගොල්ලෝ මුලින් ඇත්තටම හරියට impressive කියනවා සෑහෙන හොඳ වචන සෙට් එකක් දාලා ඒගොල්ලෝ මුලින් කියනවා. ඊට පස්සේ දෙවෙනි ප්‍රශ්නේ අහනකොට පොඩ්ඩක් හිර වෙනවා. ඊළඟට ඒකේ ඊළඟ deep
ෆන්ඩමෙන්ටල්ස් වලට යනකොට ඉතින් සෑහෙන්න අමාරු වෙනවා. ඒ අතින් අපේ ස්ටේට් යුනිවර්සිටි වල ඉන්න අය හරිම දක්ෂයි. ඒ කියන්නේ ඒගොල්ලෝ ඇත්තටම ඩීප් සමහර concepts හොඳට දන්නවා. ඒව ඇප්ලයි කරලත් තියෙනවා, හොඳට වැඩ කරලත් තියෙනවා. නමුත් ඒගොල්ලන්ට ප්‍රසන්ට් කරගන්න බෑ. ඉතින් අර ඒ වගේ බැලන්ස් එකක් නැති ප්‍රශ්නයක් අපි දකිනවා. තව දෙයක් තියෙනවා මේ දැන් එන්න අපේ හොඳ ස්කූල් සිස්ටම් එකෙන් එළියට එන හොඳ දක්ෂ ළමයි ගොඩක්ම යමක් කරගන්න පුළුවන් ළමයි private universities වලට යනවා. ඒගොල්ලන්ට attractive packages දීලා ඒගොල්ලොම අරගන්නවා. ඒ හින්දා දැන් අපිට සද්ද නැතුව ඔය යන විදිහට ගිහිල්ලා ගියොත් නම් අපි ගොඩාක් පිටිපස්සට යනවා අපේ මේ ස්ටේට් යුනිවර්සිටිස් වල ඉන්න දක්ෂ ළමයි. ඒකින්ද දැන් අර මම මේ යුනිවර්සිටි එකේ මෙන්න මේ විදිහේ BSc engineering honors කරන්නේ කියලා කියන එක ඉස්සර වගේ දැන් වැලිඩ් වෙන පාටක් නැහැ. ඒක නිසා අනිත් එක අර දැන් කලින් අපේ ප්‍රසන්ටර්ස්ලා කිව්වා වගේ මේ ලෝකල් ඉන්ඩස්ට්‍රියට විතරක් ටාගට් කරලා අපිට ගෲප් මේ හැදෙන්නත් බැහැ. ඉතින් අපි දැක්ක දේවල් තමයි අර බෑක්වර්ඩ් ගතිය අර කිව්වා වගේ ඒකට හේතු ගොඩක් ඇති. මම එච්චර ලොකුවට එම සමාජීය විශ්ලේෂණයක් එහෙම කරලා නැහැ. නමුත් ගොඩක් හේතු අපිට හොයාගන්න පුළුවන්. මේ හරිම බෑක්වර්ඩ් ගතියක් අපේ විශේෂයෙන්ම පෙරදෙනි කීප දෙනෙක්ම අපි ඉන්ටර්වියු කරලා තියෙනවා. ඒගොල්ලෝගේ එහෙම ගතියක් තියෙනවා. නමුත් ඉන්ටෙලෙක්චුවලි හරි හොඳයි. ඔයගොල්ලෝ සෑහෙන්න දක්ෂයි. දැන් අලුත්ම අය මට හම්බ වෙලා නැහැ. මම හිතනවා ඔයගොල්ලෝ ඒ தත්ත්වේ බිඳගෙන ඇති කියලා. මේ මම දැකලා තියෙනවා දැන් මට හම්බෙලා තියෙන එක විදිය අය. කට්ටියක් ඉන්නවා හරිම දක්ෂයි. hands on දේවල් හොඳට පුළුවන්. එතකොට ඒගොල්ලෝ එච්චර කැමති නෑ ලියන්න, ප්‍රසන්ට් කරන්න එහෙමයි. ඊළඟ කට්ටියක් ඉන්නවා මේගොල්ලෝ හරිම බැලන්ස්. මොකද එයාලා අර ඉස්කෝලේ කාලේ ඉඳන්ම එක ඒම් එකකට එක අර මේ ඇටිටියුඩ් වයිස් දෙයක් ඩ්‍රීම් එකක් ඇතුව දුවනයි. ඒගොල්ලෝ හැම එයාලගේ ජීවිතේ හුඟක් දේවල් ලයින් අප් කරගෙන තියෙනවා. ඉස්කෝලේ කාලේ කරන ස්පෝර්ට් එකේ ඉඳන් ඊස්තටික් සබ්ජෙක්ට් එකේ එක්ස්ට්‍රා කරිකියුලර් එතකොට මේ එක ටෙක්නොලොජි තමන් තනියම ඉගෙන ගන්න ඒ වගේ ඒ විදිහේ එන්වයරන්මන්ට් එකක් හදාගෙන තිනවා. මේ දැන් ඒක හරි ඒ විදිහේ එකක් දැනට නැත්නම් ඕගොල්ලන්ටත් සිද්ධ වෙනවා ඕගොල්ලෝ කරන ප්‍රොජෙක්ට්ස් එතකොට ඕගොල්ලෝ කරන එක්ස්ට්‍රා කරිකියුලර් දේවල් ඒවා එක කන්සිස්ටන්ට් විදිහකට යන්න. මොකද තව දෙයක් තමයි අපි ගොඩක් රන් වේ වෙනවා. දැන් ආසාස දේවල් එන ටෙක්නොලොජිස් කරගෙන එහෙම යන්නත් හදනවා. එතකොට අපේ CV එකේ කිසිම අර මේ කන්සිස්ටන්සි එකක් නැහැ. ඉතින් හැම එකම පොඩ කරලා තිබ්බහමත් අර ඉන්ටර්විව් එකකදී ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. යම් මොකක් හෝ දෙයක් ටිකක් ඩීප්ලි දිගට කරලා තියෙන්නත් ඕනි. සහ මේ බැලන්ස් එක තියෙන්න ඕනේ. ඉතින් ඒ වගේ දේවල් තමයි මම දැකලා තිබ්බ මේ මම ඉන්ටර්විව් කරපු අයගෙන් දැක්කේ. Thanks Sulochana. Okay, thank you Sulochana. අපි රන්දිකට පොඩ්ඩක් අපි සංජය වීඩියෝ ඔන් කරන්න ඔපචුනිටි එක දෙනවා. වීඩියෝ බ්ලොක් කරලා ඇත්ත මම හිතනවා ඔන් කරන්න බැරුව. රන්දික වීඩියෝ එක ඔන් කරන්න පුළුවන්ද? රන්දික දිසානායක. permission දීලා. Randika, can you switch on your video, please? I can't switch on my video. Can or can't? Sorry. Can't. It says the host has stopped it. Okay. Sanjay පොඩ්ඩක් පුළුවන් ද බලන්න මම අතර මම ඉස්සෙල්ලා ස්ටොප් කරා එයර එක select කරා now it's okay. හරි රන්දික පොඩ්ඩක් කතානවා අපි අතර මම සබ් කල්චර් එක ගැන කතා කරමු නිසා අතර අපි අර ෆස්ට් ඉයර් සෙකන්ඩ් ඉයර් කරපු දේවල් ගැන කියන්න ලැජ්ජයි මෙතන මල්ලා ඉන්න නිසා දැන් අපි ඒවා අමතක කරලා දාලා ඒවා වෙච්ච මේ අපි කිව්වොත් මම මේ මෝඩ ගන්න ටික අමතක කරලා අපි පස්සේ තේරුම් ගත්තා නේ තර්ඩ් ඉයර් එකේදී මේක මේ අපි ඔක්කොම තියෙන ප්‍රශ්නයක් කියලා. ඒක නිසා එතනින්ම මම කැමති රන්දික පටන් ගන්නවා නම් සහ අපිට තියෙන global challenges where we have to hit කියන එක කතා කරන්න අපි ඉස්සරහට අපරාදී. Okay. Randika, sorry disturb Randika same electronics background is Randika දැනට General Electric එකේ one of the big shots in Sri Lanka. Randika, please go. Thank you. You're too kind, Naren. So I'll start in English because Naren basically wanted me to start in English. Good evening to all. We basically started out just as you guys did. Even before that, we came to the engineering faculty. We didn't really know what to expect. That is the same scenario still, I'm sure. Therefore, what we realized at that time was that we had to basically get in line. Right, that's what Nalin meant, I suppose.
but I'll just try to connect how it is now and how we see things now from the standpoint that where we stand today. We feel that the biggest resource that we obtained or achieved through our tenure at Peradeniya is probably our network. This is what Nalin meant as well, collaboration. Collaboration is possible only when you can empathize with your network, can build networks, and also can be sensitive to the network and your environment. Therefore, it is somewhat important that all of you empathize with your surrounding, your neighbor, and also people that could feel the repercussions of your own actions. We as a group did have the divisions that you might have still. That's how we started out. But we eventually figured out that we all are the same and we all have the same challenges. Therefore, even though initially it was a bit of a riffraff, as things progressed, we realized that there is no such thing as a division, especially when we came to the second year and got selected to our individual departments. This division became just a formality. It was not very visible. But when we came to the final year, when we had to do collaborative activity like the activity that we are planning now, so we were the first batch to start the semester program. There was a lot of uncertainty among our batchmates as to how we should approach this. There was a lot of advice given, handed down from the wisdom from the seniors as always. We collaborated in this as a batch. To the credit of both parties, we didn't shy away from joining, and the other party did not keep us from joining. Therefore, it was more or less a collaboration, although it was not spelled out at that time. But now we realize that it was a joint venture that we undertook at that time, and it contributed to our joint success. Now that we are out of it, we now realize that it was just unnecessary. I wouldn't say foolish, because everybody was figuring things out, but it was unnecessary and it prevented us from building a stronger network. But you guys have that option, and we are here to make sure that you build an even stronger network. In a network, you know that there are sources and there are sinks. Every individual has a role to play, but your role will evolve, your role will change, your role might even reverse. You can be a sink at the beginning and you can become a source eventually. Don't aim to be a sink or a source always. Make use of the network. There's no shame in doing that. But also be a resource to the pool. That is where the success of the network is, when everybody is contributing as well as benefiting. So this is the message that I wanted to give initially from the start that Nalin gave me. But we understand that your challenges are not confined to the Faculty of Engineering or the wider alumnus or the wider student body of Peradeniya. Even my father was a Peradeniya alumni, but I got very little advice from him. He wanted me to figure things out my way. And that's what I want my daughter to do as well. But we understand the importance of building networks, connecting pathways, creating opportunities, because that gives you a head start in life. And a head start can position you very well, where you can exploit whatever talents and skills that you have acquired there and manipulate them in a way that you benefit without inconveniencing another. So this is what we want to do. Make sure that you get the best possible start to your career, be it academic, be it industrial, be it entrepreneurial, right? There are many avenues open to you. And we have a network, thanks to our own actions that we have committed over the number of years that we've spent outside the faculty, that is beyond
our mere batch and our faculty. We have industry connections that can, like Gayan was talking earlier, about resources that we have acquired through our own actions. So this is the bridge that we want to bring to the table. This is the bridge that we will provide to you so that you will make use of it. But it is you who needs to exploit it. We will be the resource here, whereas you can be the beneficiary, and you can make sure that you get the maximum out of it. The best way that you can do that is by communicating very directly and openly with us, with everyone else here as well. මම හිතනවා මම ක්ලියර් කියලා මම කියපු දේ ඒ කියන්නේ අපි බලාපොරොත්තු වෙන්නේ ඕගොල්ලන්ට සම්පත්දායක හැටියට මඟ පෙන්වන්න සහ ඒ මාර්ගය විවෘත කරලා දෙන්න ඕගොල්ලන්ට අවශ්‍ය තැනදී. හැබැයි එතෙන්දී අපි බලාපොරොත්තු වෙන ඕගොල්ලෝ අපිත් එක්ක විවෘතව සහ හදවතින්ම කතා කරයි කියලා ඕගොල්ලෝගේ අවශ්‍යතාවය එහෙම වුණොත් මේ වැඩේ සාර්ථකයි. දෙපැත්තේ හොඳට කමියුනිකේට් වෙනවා නම් අපි හොඳට සාර්ථකව සංවේදනය කරනවා නම් දෙගොල්ලන්ගේම අවශ්‍යතා සහ දෙගොල්ලන්ගේම හැකියාවල් අපිට තේරෙනවා නම් අපේ ගමන සාර්ථක වෙයි කියලා මම හිතනවා. Thank you Randigar, thank you very much. And Randigar කිව්වෝ හිම අත්‍තරම අපි semester පටන් ගත්තෙත් අපිට මට මතකයි මගේ වෙන යාළුවෙක් වෙන තැනක් කතා කරා අපි 2000 A levels කරේ අපි batch එකක් හැටියට විශේෂයෙන්ම ඒකේ මට මතකයි year 9 වලදීත් අපිට exam එකක් මොකද අලුත්ම exam එකක් introduce කරා. ඊට පස්සේ අපි O levels කරද්දිත් පොඩ්ඩක් මේ වුණා. ඊට පස්සේ A level කරන්න ගිහපු ගමන් අපේ subject 3 කරා. يعني අපි අර කියන අපි නිකන් හරියට ගත්තොත් sampling frogs ලා වගේ අපි හැමතැනම test කරපු batch එකක් හැටියට තමයි ඉන්නේ. ඒ නිසා challenges කියන දේවල් අතන ටිකක් අපි ඒකට පුරුදුත් වුණාද කොහෙද කියලා ගතියක් තියෙනවා. Thanks Randigan, thank you very much for the insights and all the wisdoms shared. And චතුර අපි පොඩ්ඩක් කතා කරමු. අපි චතුරට අවස්ථාව දෙන චතුර get ලොකු experience එකක් තියෙනවා ෂෙයා කරන. චතුර ඇතුළේ දැන් entrepreneur කෙනෙක් හැටියට වැඩ කරන දැන්ට Middle East සහ Canadians company කීපයක් එක්ක චතුරගේ own business එකක් run කරන The Six කියන company එකේ consultant කෙනෙක් හැටියට චතුර පොඩ්ඩක් කතා කරයි first year තිබ්බ challenges ටිකකුත් කතා කරන්න ඇති. ඊට අමතරව චතුර දැන් ඇත්තට ගත්තොත් civil engineering background එකක් තිබ්බට චතුර ඇත්තටම ලෝකෙට serve කරන්නේ වෙනත් areas වලකින්. අපි අර avenues create කරගන්නවා කියන එක අපේ fundamentals එක අපි කොහෙද ඉන්න ඕන කියන එක ගැන චතුර අපි 2 to 3 minutes අරගෙන කතා කරමු. Can you hear me, Nalin? Yeah, please go ahead. Yeah, thank you, Nalin, giving me opportunity to talk to these guys actually. So I would like to talk about the entrepreneurship because what I felt that normally in our batches also, if we think that normally 1 to 2% is becoming entrepreneur at the end of, let's say, within 15 years of horizon. So I would like to see that within next 20 years, at least 10 to 12, graduate is going to become the entrepreneurs. This is the way to go forward, as Nalin said, I need to give some, the experience which I had, I'm talking in English, but I'm very famous for the person who failed English in the faculty. Still I remember QE 101, the English one is I got F, and QE 102 again I got F, and but I have all A and B grade for the second year, third year, and fourth year. Everybody's surprised at how this guy is going to do the course, So thing is this, because I'm going to be actually good example for people who are coming from rural side and giving up the case, thinking that I don't have good English knowledge. But the thing is that, if you have burning desire, if you have desire, it never works. If you have burning desire, you could have to find the avenue. You know what to do because you are a genius man who's coming to the engineering faculty, and you could have to find your own way. What has happened to my case is that I don't care. I don't know why, but when time comes, you need to pick up the things. What has happened to me is that just after the graduation, after that I work, I think 1 year here, and we fly to Dubai. We all together with an Aling also in the same place. And once I go there, I realized that I cannot communicate as such. I have some ideas, but
in a meeting, I don't know how to communicate. So, but at that time I was thinking, now I need to stop, been hating the English, because I had the English phobia. I call it phobia. Phobia is in Oxford Dictionary, it says that it's like unknown fear. I had a phobia. It's like, I don't know why, because why I need to tell my story is that English doesn't matter. Burning desires matter. If you have burning desire, as a genuine person who came and selected for first 2,000 people in the country, you could have to change all things, ඒක තමයි මට කියන්න තියෙන ඇත්තටම. That's why I try to talk in English, because if I tell that I fail English, and people think that whether he can at least talk right now. So that's why I just need to prove that, and other thing, actually, what I feel, I would like to introduce myself as an entrepreneur right now. I basically the social entrepreneur. I'm not a general entrepreneur, because I have no dream to become the billionaire. I stop in a million, it's something like that, a lot of the barrier which I think in engineering graduate is this, once we selected in the first 2,000 or 1,000 people, we think that we are genius. But if you come to the industry, I'm industrialist, if you come to the industry, the people most value the pre-preparation and the hard working. If you are genius, forget about it, because the industry need people who pre-prepare. Pre-preparation is real, leading to the success, and hard working. The geniusness never works in industry as such. This is also one of advice which I need to give you. And another thing, actually I'm co-founded the company in Toronto, and a lot of people, I think 4 years before, I was talking to my my batch mates also. I was thinking at that time, why I cannot earn by dollars and spend by rupees. This is the biggest thing which could happen to Homo sapien who's living in Sri Lanka right now. If you earn, let's say, $10,000 and you spend in rupees in Sri Lanka, how much it is worth, If you have been in the New York and earning $10,000, you can do very little things, But if you have been here in Sri Lanka and you are earning $5,000, you are in heaven. You have everything, fresh food to the fresh fish and the places to go, and it's like a different avenue. That's why we need to think in an entrepreneurial prospect, to bring some business being in Sri Lanka and servicing to the abroad countries. I think this is what we could have to think of. I think Guyana and people are helping to make this bridge right now along with the Nali. I hope that this works better. In future, I think this is the future. We need to capture these businesses. Okay, I'm not saying that people need to go and they need to go and take experience and come back with such entrepreneurial mindset. And this is what I believe. And again, what I need to tell you, actually I have recently, because the braveness to the invest. Also, again, next thing I need to talk to our young generation, because I have invested here regenerative agriculture project. It is called Medicam Fruit Farm. You can search in Facebook or whatever, because I have invested almost 50% of my investment to regenerative agriculture. So that's why even a lot of people are asking, stupid, you are stupid, you're spending, because I have spent all my money during the last 8 months. A lot of people are thinking that a lot of people are selling all properties and putting into the bank to show as a reserve right now. So instead I'm spending to invest, and we need to think totally different, because we are engineers selected for 2,000 people. We need to think differently. We can create the values,
So that's why we always need to think that, you know, if something majority is not doing that, okay, there is something. We need to find that something and find our way to do it. So this is my message actually, Nalin, so that thank you very much for giving me opportunity. I hope I addressed Thank you. you know, few minutes Yeah, which I yeah, can. Jatura. Yes, we can wait for some Q&A sessions if young engineers, some engineers to be have the issues, then we can have sort of a clarification. And Chatura, I should highlight 2 points out of his speech. Chatura, number one, Chatura right now is, I can say, guiding or teaching to these white people to how to draft contracts, especially in Middle Eastern region and in Toronto, Canada. And number two, he's not from a rural school, and he's from one of the elite school from down south. And thanks, Chatur. And we are almost done with our team. Johan, one more representative from, we have Tilanka also. Tilanka is one of the head of our IT team who's into this IT development plan. Tilanka කතා කරන දේවල් නම් අනිත් කටට තේරෙන්නේ කියලා ෂුවර් නෑ. ඒක නිසා අපි මේ තිලංග වචනයක් කතා කරනකොට අපි කියන අතර අපි ග්ලෝබල් ලොකු වැඩක් කරන්න නිසා තිලංග කියන දේවල් අපිට තේරෙන්නේ නැහැ හුඟක් ඒවා. තිලංග one of my තිලංග අතර මගේ roommate කම්පියුටර් ඩිපාර්ට්මන්ට් කම්පියුටර් කරේ. තිලංග වචනයක් අපි පොඩ්ඩක් කතා කරමු. අපි way forward එක ගැන අපි just මේට එකක් දෙයක් කතා කරලා අපි ඉස්සරහට යමු. අපිට මල්ලට අවස්ථාව දෙමු කතා කරන්න. සංජය අපි මේ ෆෝරම් එක ඕපන් කරලා තියෙන තව පොඩි වෙලාවක් 30-40 minutes ගියර කමන්නේ අපි ටයිම් එක ගියර කමන්නේ පොඩ්ඩක් කතා කරමු. කාට හරි අපේ බැච් එකේ හරි මෙතන ඉන්න සීනියර් බැචස් වල කට්ටියට එක්සිට් වෙන උමනාවක් තියෙනවා නම් එක්සිට් වුණාට කමන්නේ නැහැ. අපි ඩිස්කෂන් එක කන්ටිනියු කරනවා. තිලංක විනාඩියක් කතා කරන්න පුළුවන්ද? මම ඩ්‍රයිව් කරන ඉඳන් මම වීඩියෝ කරන්නේ නැහැ. මාව ඇහෙනවද? එනවා. හරි. ඔව් මම හිතන්නේ මේ අපි කරන්න යන වැඩේ අපි දෙගොල්ලන්ටම ඉන්ඩස්ට්‍රි එකට සහ ස්ටුඩන්ට්ස් වල දෙගොල්ලන්ටම මියුචුවල් බෙනිෆිට් වෙන වැඩක් මේක අනිවාර්යයෙන්. මොකද කිව්වොත් අපි වෙන රටක් ගත්තොත් සාමාන්‍යයෙන් රිසර්චර්ස් වෙන්නේ හැම එකක්ම යුනිවර්සිටිස් සරහා. මොකක් හරි හේතුවකට අපේ යුනිවර්සිටිස් වල රිසර්චර්ස් පැත්තට අපි යන්නේ නැහැ. අපි මෙහි ඉන්ඩස්ට්‍රීස් ගත්තොත් දැන් උදාහරණයක් විදිහට IT කම්පනීස් හැම එකකම ගොඩාක් IT කම්පනීස් වල ඒගොල්ලෝ ශ්‍රී ලංකාවල R&D ඩිවිෂන්ස් දාන්න බලනවා. ඒ වුණාට අර ප්‍රොඩක්ට් ප්‍රයොරිටිස් අර මේ ඇවිල්ලා කවදාකවත් අපිට මෙහි R&D පාර්ට් එක හරියට කම්පනීස් වල කරගන්න බෑ. ඒතර අපිට ලොකු ඔපචුනිටි එකක් තියෙනවා මේ R&D කම්පනීස් වල තියෙන R&D පාර්ට් එක යුනිවර්සිටිස් ඇතුළට අරන් යන්න. එහෙම යුනිවර්සිටිස් ඇතුළට අරන් ගියොත් එතකොට මේ ඉන්ඩස්ට්‍රි එකයි අපේ යුනිවර්සිටිස් උයි අතර තියෙන මේ ગેප් එක අපිට ලේසියෙන්ම ෆිල් කරන්න පුළුවන්. එතකොට ඒකත් අපේ එක මේන් කෝ වැලියු එකක් අපි කරන්න යන වැඩේ එක. මම හිතන්නේ මේ ගොඩක් වෙලා ගියේද මම ඉක්මනට කතාව මෙතන ඉවර කරන්නම්. මම ඊළඟ මීටින් එකේදී මම ඊට වඩා ප්‍රිපෙයාර් වෙලා මේ මම ස්විච් එක කරන්නම් අපි කරන්න යන්නේ මොකද්ද මේ දේවල් ටික ගැන මොනවද අපිට තියෙන ඔපචුනිටිස් කියන ඒවා සම්පූර්ණයෙන්. හරි තිලංග thank you very much. ඒක අපි යොහන් අවස්ථාව දෙන්න අපි ෆෝරම් එක ඕපන් කරමු ඩිස්කෂන් එකට සහ ඔයාලගේ වෙනම ප්ලෑන් කරපු ස්පීකර්ස් වෙනවා අපි කතා ගන්නත් අවස්ථාව ගන්න. ඊට අමතරව මම විතාම කෙටියෙන් කියන්න මම පොඩ්ඩක් හිස්ටරිය සහ සමරයිස් කරොත් එහෙම මේක අපි කීප දෙනෙක් තනියම කරන වැඩක් නෙවෙයි. මේක පිටිපස්සේ ගොඩක් කට්ටිය අපිට සපෝට් කරනවා. විශේෂයෙන්ම ස්ටාෆ් එකේ එක්කම අපේ බැච්මේට්ස්ලා කීප දෙනෙක් ඉන්නවා. ඒ කට්ටිය ලීඩර්ෂිප් එක ගන්නවා. ඊට අමතරව ඩීන් සර්ගෙන් ඉඳගෙන ඊට පස්සේ අපිට විශේෂයෙන්ම සයින් කරලා දුන්න ටීම් එකක් හිටියා මුල් කාලේ අපිට දැන් මාස 8කට විතර කලින් රී ටීම් එකත් එක්කත් අපි ක්ලෝස් වැඩ කරා. අපි ඉන්ඩස්ට්‍රියල් ට්‍රේනින් and කැරියර් ගයිඩන්ස් එකත් එක්කත් වැඩ කරා. අපි හිතනවා කට්ටියගෙන් පොසිටිව් වයිබ් එකක් තියෙනවා. ස්පෙෂලි අපි අර දැක්ක එකම දේ කියන්නේ අපිට කරන්න පුළුවන් දේ තමයි අර බ්‍රිජ් කරන එක. කියන්නේ ඒක ඉන්ඩස්ට්‍රි ටු ස්ටුඩන්ට්ස් වෙන්න පුළුවන්, ස්ටාෆ් ටු ස්ටුඩන්ට්ස් වෙන්න පුළුවන්, එහෙම නැත්නම් ෆෝරිනර්ස් ටු ස්ටුඩන්ට්ස් වෙන්න පුළුවන් සහ non technical ටු ස්ටුඩන්ට්ස් වෙන්න පුළුවන්. ඔය කියන බ්‍රිජින් පැත්ත ඇත්තටම අපිට we have nothing to lose. අපිට ඕන කෙනෙක් එක්ක ඕන විදිහට කතා කරන්න පුළුවන්. අපිට common platform එකට යන්න පුළුවන්. ඒක නිසා අපි හිතනවා අපේ රෝල් එක හැටියට ඒක අපි කරොත් ඔයාලත් එක්ක එකතුලා මේ ගමන යන්න පුළුවන්. අර කිව්වා වගේ ultimately අපේ ටීම් එක ඇතුළත අපි කැමති entrepreneursලා බිහි වෙනවා නම් ඒත් එකම ඔයාලගේ පැත්තට year 1 එකේ ඉඳන්ම අපි කතා කරන අර conventional training ඒ දේවල් ටික අපි කරමු. නමුත් අපි ඊට වඩා වෙන විදිහකට prepare වෙමු. මේක සමස්ත යුනිවර්සිටි වලටම අපි ගෙනියමු. ඊට අමතරව ඔයාලා යුනිවර්සිටි ස්ටුඩන්ට්ස් හැටියට ඔයාලත් එක්ක එකට ඉස්කෝලේ හිටපු කට්ටිය A levels simply නිකන් ලකුණු අඩු වෙලා drop down වෙලා ඇති. ඒ කට්ටියත් මේකට එකතු කරගෙන ඔයාලගේ ටීම් එකේම sub teams හැටියට ඒ කට්ටිය develop කරන්න පුළුවන් නම් ඒක තමයි අපේ ultimate goal එක. අපි ඉස්සරහට ප්‍රශ්න කතා කරමු. යොහන් ඔය දැන් මේ ෆියුචර් ගැන අතරම බ්‍රේන්ස්ටෝම් සෙෂන් එකක් ඉදලා කරන්න
බලාපොරොත්තු වෙච්ච ඇත්තටම හොඳයි. දැන් මම හිතන්නේ කට්ටියට යම් යම් දේවල් ඇති කතා කරගන්න. ඒත් එක්ක අර මට මතුවෙච්ච කාරණා ටිකක් කියන්නම්. දැන් ඇත්තටම මේ ප්‍රසන්ට් ටයිම් එක ගත්තයින් පස්සේ ගොඩක් අර ඇකඩමික් කියන දේත් එක්ක ප්‍රෙෂර් වෙච්ච තව කාරණාවක් තමයි ජොබ් ෆීල්ඩ් එක. එතකොට දැන් ගොඩක් අය ටාගට් කරන් ඉන්නවා. දැන් මේ දවස්වල ට්‍රෙන්ඩ් එකක් විදිහට තියෙනවා රට යන්න ඕනේ කොහොම හරි ඇබ්‍රෝඩ් යන්න ඕනේ මොකක් හරි විදිහකට. ඊට පස්සේ දැන් ඒ කාරණාව නිසා ගොඩක් අය හයර් ස්ටඩීස් ගැන ටිකක් හොයලා බලන්න උනන්දු වෙලා තියෙනවා. ඒ කියන්නේ දැන් මොකද දැන් හොයලා බලද්දී අර කෙලින්ම ජොබ් එකකට ඇප්ලයි කරගෙන අපිට ඇබ්‍රෝඩ් යන්න බැරි තත්ත්වයක් තියෙනවත් එක්ක කොහොමද හයර් ස්ටඩීස් පැත්තෙන් ඒ වැඩ ටික කරගන්න කියන දේ දැන් ටිකක් ට්‍රෙන්ඩින් විදිහට දැන් ඇවිල්ලා තියෙනවා යුනිවර්සිටිස් වල. එතකොට දැන් අර අපි දැන් ඇකඩමික් ෆලෝ කරගෙන යද්දිත් ඉස්සරට වඩා දැන් අර දැන් ෆීල්ඩ් එකේ වෙලා තියෙන දැන් මේ ජොබ් වල තියෙන අඩුවත් එක්ක දැන් ගොඩක් ළමයින්ගේ පැත්තෙන් උනන්දු වෙලා තියෙනවා. කොහොමද ජොබ් ෆීල්ඩ් එක කොහොමද තියෙන්නේ කියන එක ගැන පොඩ්ඩක් අර දැන් හොයන්න උනන්දු වෙලා තියෙනවා. ඊට පස්සේ කොහොමද අර මොන හරි ඇබ්‍රෝඩ් යන ප්ලෑන් එකක් හදා ගන්න ඕන නම් දැන් ඉස්සෙල්ලාම මොන විදියටද වැඩ ටික කරගෙන යන්න ඕන. දැන් මේ නම් ප්ලෑන් එකක් හදනවා නම් ඒ කියන්නේ සෙකන්ඩ් ඉයර්, තර්ඩ් ඉයර්, ෆයිනල් ඉයර් වෙද්දි කොහොමද අපි ඇබ්‍රෝඩ් යන ප්ලෑන් එකක් තියෙනවා නම් කොයි විදියටද වැඩ ටික කරගෙන යන්න ඕනේ. හයර් ස්ටඩීස් වලට ප්ලෑන් එකක් තියෙනවා නම් කොහොමද කරගෙන යන්න ඕනේ කියන දේ ගැන කට්ටිය දැන් ටිකක් වැඩිපුර උනන්දු වෙලා තියෙනවා. දැන් අපේ රටේ තියෙන ජොබ් ෆීල්ඩ් එකේ තියෙන ඩවුන්ෆෝල් එකත් එක්ක. එතකොට ඒ ගැනත් පොඩ්ඩක් දැනට කොහොමද කියන්නේ අදහස තියෙන්නේ කියන එක ගැන පොඩ්ඩක් දැනගන්න පුළුවන් නම් හොඳයි කියලා මතයක් තියෙනවා. හරි අපි මල්ලි පොඩ්ඩක් තියෙන දේවල් ඩිස්කස් කරලා ඉවරලා කට්ටියගෙන් ප්‍රශ්න ටික අරගෙන අපි ඒක ඊට පස්සේ කතා කරනවා. අපි මේකට අපි වෙනම සෙෂන් එකක් අපිට කරන්නත් පුළුවන්. ඊට අමතරව දැනට අපි තියෙන ඔපචුනිටිස් එකක් කතා කරමු. අපි කට්ටියටම පොඩ්ඩක් අවස්ථාවක් දීලා මට මම 1 by 1 නෝට් කරගන්නම්. ඊට පස්සේ අපි ටික ටික ඇඩ්‍රස් කරමු. මම 1 by 1 ඩිරෙක්ට් කරන්නම්. අපි අනිත් කටට අවස්ථාවක් දෙමු කතා කරන්න බලාපොරොත්තු වෙන කට්ටිය සහ ප්‍රශ්න තියෙන කට්ටියට හෑන්ඩ් රේස් කරන්න පුළුවන්. ඒත් එක්කම මොනවාරි අදහසක් දක්වන්න පුළුවන්. ඊට අමතරව මේක අපි YouTube එකටත් ලයිව් ස්ට්‍රීමින් කරලා තියෙනවා. සහ ඊට අමතරව ආකයිව් කරන්නත් බලපොරොත්තු වෙන මේක ෂෙයා කරගන්න. ඒක නිසා තමන්ට අදහසක් ඕපන්ලි තියෙනවා අපි කතා කරමු. අපිටත් අවශ්‍යයි මේක කොයි තැනකටද මේක පොසිෂන් කරන්න ඕන කියලා. බලගේ ඉන්පුට්ස් එක ඉස්සරහට යන්න. ආශාන් මල්ලි මේ කියන්නේ ඔය මේ මාත් මේ වෙන කවුරුරි කතා කරයි කියලා හිටියේ මේ කියන්නේ දැන් අපි ගොඩක් කතා කරා කලින් මීටින්ග්ස් වලත් ඒ කියන්නේ අපිට තිබ්බ සජෙෂන්ස් එයාමත් එක්ක. එතකොට දැනට අපිට තේරිච්ච විදියට තියෙන්නේ මේන්ලි MPlus කිව්වහම දැන් අපි උනත් පොඩි පික්චර් එකක් හදාගන්නනේ. එතකොට අපි හදාගත්ත පික්චර් එක අපි අර එක soft skills ඩෙවලොප් කරගන්න මොනවා හරි ෂෝට් කෝසස් ටිකක් කරන ගමන් ඊට පස්සේ දෙවෙනි එක මේ project based internship opportunities generate කරන අන්නේ වගේ platform එකක් කියන එක තමයි අපි පොඩ්ඩක් define කරලා ඊට පස්සේ අපේ batchmates සත් එක්ක කතා කරලා එහෙම අර අපි නිකන් අර initial picture එක හදලා තියෙනවා. එතකොට දැන් ඇත්තටම ගත්තොත් ඔය දැන් අපි EFI එක පැත්තෙන් ගත්තත් අපිත් ඇත්තටම කියන්නේ මේ වගේ මම කියන්නේ මම එතනින් අනිත් ගොඩක් අයියලා කලින් මීටින්ග්ස් වල ආවේ නැති හින්දා මම ඒකත් චුට්ටක් මතක් කරන්න. එතකොට දැන් අපි ඇත්තටම opportunity එකක් බලාගෙන හිටියේ මේ දැන් අපිට තේරෙනවා මොකක් හරි ලොකු අවුලක් තියෙනවා gap එකක් තියෙනවා මේ gap එක කොහොම හරි bridge කරගන්න ඕනේ කියලා. එතකොට ඒකම එතකොට අයියලත් අනිත් පැත්තෙන් ඒ වගේ requirement ඒ කියන්නේ එහෙම need එකක් තියෙනවා කියලා දැකලා උදව් කරන්න බලන් හිටියා. එතකොට මම හිතනවා ඒ කියන්නේ දෙපැත්තටම හොඳ දෙයක් වුණා. ඒ කියන්නේ අපිට ඇත්තටම opportunities ටිකක් හම්බුණා. ඒ වගේම අයියලටත් මේක තව ඩිවෙලොප් කරලා අපිට හොඳ ටැලන්ට් පූල් එකක් වගේ අයිඩෙන්ටිෆයි කරලා එහෙම යන්න පුළුවන් නම් හොඳයි. ඒක තමයි අපි දැන් බෑග්ග්‍රවුන්ඩ් එක හිස්ටරි එක ඒ වගේ ගත්තොත් එතකොට මෙතනින් ඉස්සරහට ගත්තොත් අයියේ දැන් ඇත්තටම කියන්නේ ළමයින්ට වමනාවක් තියෙන මොකක් හරි කියන්නේ කරන්න ඒ වුණාට අර ප්‍රශ්නේ තියෙන්නේ අර ට්‍රැඩිෂනල් සිස්ටම් එක එක්ක බෑ ඔපිමැටික් කරගන්න. එතකොට අර සමහර වෙලාවට පොඩි ලිමිටේෂන්ස් එනවා. සමහර වෙලාවට විශේෂයෙන්ම ටයිම් මැනේජ්මන්ට් ගැන ප්‍රශ්න තියෙනවා අපේ ළමයින්ට. එහෙම තියෙනවා. ඒ වුණාට මම හිතන්නේ අපි ඉම්ප්ලිමන්ට් කරලා يعني ඉනිෂියල් ස්ටාර්ට් එක දුන්නාට පස්සේ යාලා මේක يعني අපි ටික කාලයක් යද්දී අර පොඩි ඉක්විලිබ්‍රියම් එකකට එනවනේ කොහොමද මේක කරගන්නේ එහෙම කියලා. එතකොට ඒක නිසා අපි වැඩේ අනිවාර්යෙන් ඉක්මනට පටන් ගමු. මම හිතන්නේ දැනටත් අපි ඒ කියන්නේ ඕනම දෙයක් පටන් ගන්න ඉතින් හොඳට ප්ලෑන් කරලා එහෙම කරන්න ඉතින් කාලයක් ඕනේ.
මේ කියන්නේ well established system එකක් පටන් ගන්න. කියන්නේ ඒ වුණාට මට හිතෙනවා කියන්නේ දැනටත් පරක්කු වැඩි දෝමන්ද කියලා මේකෙන් ටිකක් රෙග්ගුණාද මන්ද කියලා හිතෙනවා. අපි ඒ නිසා පුළුවන් තරම් ඉක්මනට අර කියන්නේ ප්‍රොෆයිල් හදන වැඩේ නම් එතනින් නම් පටන් අරගෙන යන්න. ඊට පස්සේ අර මේ මම තව පොඩි දේවල් ටිකක් ඇඩ් කරන්නම් අයියේ. ඒ කියන්නේ දැන් අර මේ යොහන් මල්ලිත් එක්ක කිව්වා ඒ කියන්නේ අර මොකක් හරි ගෝල් එකක් ඔරියන්ට් වෙලා එහෙම ඉන්න කට්ටිය ඉන්නවා. ඒ වුණාට අර නිකන් අපි අර මැජොරිටි ගත්තාම ඉතින් අපි හැමෝම දන්නවා නිකන් අර අපි සාමාන්‍යයෙන් නිකන් අර අපි එදිනදා කිව්වොත් නිකන් අර එදා වෙලට වස්නේ කියන්නේ අද ඉන්නවා ෂේප් එකේ හිට ඉන්නවා ඒ වගේනේ කියන්නේ අන්තිමට ලොකු ගෝල් එකක් ඩ්‍රීම් එකක් නැහැ. ඒතකොට දැන් අපි ඉමීඩියට් සීනියර් බැජ් එකත් එක්ක කතා කරපුවාම ටෝටලි ලොස්. මොකද මම හිතන්නේ දැනට ජොබ්ස් හම්බෙලා තියෙන්නේ බොහොම සීමිත ප්‍රමාණයකට. ෆැකල්ටි ගේ ඉන්ස්ට්‍රක්ටර්ස්ලා කීප දෙනෙක් ඉන්නවා. ඒ වගේම ඉන්ඩස්ට්‍රි එකේ කියන ප්‍රයිවට් කන්ටැක්ට්ස් වලින් ගිය අය රෙන්ඩ අර ජෙනරලි එහෙම මේකක් නැහැ. එතකොට මට ඉතින් ඇත්තටම ප්‍රශ්නයක් තියෙනවා. මොකද එයාලා මේ යන්නේ ඉන්ඩස්ට්‍රි එකට දැන يعني ඉන්ඩස්ට්‍රි එකේ ජොබ් නැහැ එහෙම කියලා දැන. එතකොට එයාලා අර ප්‍රිකෝෂන්ස් ටිකක් ගත්තේ නැත්තේ. ප්‍රොඇක්ටිව් වෙලා මේ අර තිබ්බ මේ කියන්නේ ත්‍රෙට්ස් එකට ලෑස්ති වුණේ නැත්තේ ඇයි? එක්ක එයාලට ඔපචුනිටි එකක් හම්බුනේ නැද්ද? එක්ක ඒක තේරුන්නේ නැද්ද? මොකද්ද ප්‍රශ්නයක් තියෙන්නේ? මොකද දැන් අපේ පැත්තෙන් ගත්තොත් අපිට ඒක හොඳටම තේරෙනවා. ඒ වුණාට දැන් අපේ සමහර බැච්මේට්ස්ලා ගත්තත් එයාලට අපිට පොඩි ප්‍රශ්නයක් තියෙනවා. අයි මේ ළමයින්ට ඒක තේරෙන්නේ නැති කියලා. ඒ කියන්නේ මෙහෙම අවුලක් තියෙනවා. එතකොට ඔන්න ඕක එතකොට දැන් මම හිතන්නේ මේ ප්‍රෝග්‍රෑම් එක විදිහට ගත්තොත් ඒකත් අපිට නිකන් පොඩි මේ කියන්නේ අපි ඒක ඔපචුනිටි එකක් විදිහට හිතන්නත් පුළුවන්. අනිත් පැත්තෙන් පොඩි ත්‍රෙට් එකක් වෙන්නත් පුළුවන්. මොකද දැන් අපි මේ වගේ ඉනිෂিয়েට් කරලා පස්සේ ඒක කට්ටිය කොහොම ග්‍රැබ් කරයිද කියන එක ඒක පොඩ්ඩක් බලන්න වෙයි. ඊට පස්සේ තව එකක් තමයි දැන් කොම් වගේ ඩිපාර්ට්මන්ට් ගත්තාම එයාලා ගොඩක් ප්‍රොජෙක්ට්ස් ඉන්වෝල්ව් වෙලා කියන්නේ කරිකියුලම් එකෙන් මේක හදනවා. කියන්නේ ප්‍රොජෙක්ට් වල ඉන්වෝල්ව් වෙලා ඊට පස්සේ ඉන්ටර්න්ෂිප්ස් කරලා කියන්නේ මොකක් හරි තමන්ගේ පර්සනල් බ්‍රෑන්ඩින් කරලා එහෙම. ඒනොත් අනිත් ඩිපාර්ට්මන්ට්ස් ගත්තාම මේ පැත්ත ගොඩක් අඩුයි. එතකොට අර ඒ වගේ අවස්ථාවකදී දැන් ඇකඩමික් කරන ගමන් කොහොමද මේ ඉන්ටර්න්ෂිප් එකක් බැලන්ස් කරලා කරගන්නේ අර ඒක පොඩි නිකන් එක්ස්පීරියන්ස් ෂෙයාරින් වගේ දෙන්න වෙයි. ඊට පස්සේ තව දැන් මම සිවිල් ඉංජිනේරින් ඒ පැත්තෙන් ඉන්න නිසා ඒ කියන්නේ දැන් ඇත්තටම අපේ ෆයිනල් ඉයර් ආපුවාම තේරෙනවා. ඒ කියන්නේ සමහර ලෙක්චරර්ස්ලා ඇත්තටම ඒ කියන්නේ try කරනවා. ඒ කියන්නේ beyond the course මේ කියන්නේ ඇත්තට මේ කෝස් එකට අදාළ නැහැ. ඒ වුණාට ඒ සර්ලා මෙන්න මේ software ටික තියෙන දැන් උදාහරණයක් විදිහට මේ සබ් එකේ මෙන්න මේ set එක තියෙනවා. ඊට පස්සේ ETABS ඒ වගේ අර CSI collection එකම අපිට කියලා දුන්නා. එක මේක කියන්නේ beyond the course ඒ වුණාට තියෙනවා කියලා පෙන්වනවා. සහ ඒ කියන්නේ ඒව නැතුව ඉන්ඩස්ට්‍රි එකේ සර්වයිව් වෙන්නත් බෑ කියලා කිව්වා. ඒ වුණාට අර again අර අපේ ළමයින්ට ඒ කියන්නේ තියෙන අර ටයිම් එකත් එක්ක ඒක ඔච්චර දුර ග්‍රැබ් කරනවා ප්‍රශ්නේ නෑ. ඒ නිසා පුළුවන් නම් අර කෝසස් වගේම පොඩ්ඩක් අර ඒ කියන්නේ රියල් බේස් ප්‍රොජෙක්ට් එක සිවිල් ඉංජිනේරින් පැත්තේ මම කියනවා නම් ඇක්චුවල් බිල්ඩින් එකක් කියන්නේ maybe 4 story 5 story වගේ එකක් කොහොමද කරන්නේ? ඇක්චුවල් ඩිසයින් එකක් කරන්නත් පුළුවන්. මේ ඒතකොට ඒ වගේ තිබ්බොත් මම හිතනවා ඒ කියන්නේ ප්‍රොජෙක්ට් බේස් ලර්නින් එකකුත් වෙයි කියලා. ඒ කියන්නේ ඒක කරන ගමන්ම මේ කොට ඔය වගේ සජෙෂන්ස් ටිකක් තමයි තිබ්බේ. ඊට පස්සේ තව නිකන් සජෙෂන්ස් විදියට තියෙන්නේ දැන් අපේ කැරියර් ෆෙයර්ස් ගත්තාම දැනට ඇත්තටම කියන්නේ ෆැකල්ටි එකෙන් එහෙම ලොකු ප්ලෑන් එකක් නැහැ මේ. ඒ කියන්නේ අනිවාර්යයෙන්ම කියන්නේ ඒක අර එසෙන්ෂල් තින් එකක් නෙමෙයි. ඒ කියන්නේ අර additional thing එකක්. ඒ කියන්නේ they do but if they can't do they don't want to. But I think it should be kind of an essential thing in almost all the faculties like and almost all the departments. ඒකට ඒකට චුට්ටක් ඔයාලට සපෝට් එක දෙන්න පුළුවන් නම් මම හිතනවා හොඳයි කියලා. ඊට අමතරව දැන් ඔය ප්‍රොජෙක්ට් සිම්පෝසියම් එකට වගේ දැන් ඔය අපිටම ඒක දැන් අපි අනිත් කට්ටිය කතා කරයි දැන් ඔය ගොඩක් ඉන්ඩස්ට්‍රි එකෙන් පාටිසිපේට් වෙන්නේ නැහැ කියලා තියෙනවා. දැන් උදාහරණයක් විදිහට කෙමිකල් මෙකැනිකල් ඒ වගේ ඒවට එන්නේ නැහැ කියලා දෙනවා. ඒකට ඒගොල්ලෝ ඒවා කතා කරයි. දැන් අපේ පැත්තෙන් ගත්තොත් අපි ගොඩක් වෙලාවට ගොඩක් මම හිතන්නේ අපි කරන ප්‍රොජෙක්ට්ස් එහෙම ඉන්ඩස්ට්‍රි ඇප්ලයි වෙනවද ඒක ගැන මම ඇත්තටම දන්නේ නැහැ කොහොමද කියලා. ඒක ඉතින් අපි බලමු ඉස්සරහට කොහොමද ඒ කියන්නේ ප්‍රොජෙක්ට් පැත්තෙන් අපි ඉන්ඩස්ට්‍රි එක යනවා නම් ඒක කොහොමද කියලා බලමු. ඔය ටික තමයි ඇත්තට කමෙන්ට්ස්. thanks Ashan Mali, thank you very much. මම පොඩ්ඩක්
ඉතාලම කෙටියෙන් කිව්වොත් එහෙම මල්ලිකවර කාරණා දෙක තුනකට අපි අර ලයින් අප් එක හැටියට ගත්තොත් එහෙම එකක් ඔය විශේෂයෙන්ම ඉංජිනේරින් කරන අනිත් කට්ටිය තන සිවිල් ඉංජිනේර්ස්ලාට ඒක කොහොමද තියෙනවා චාර්ටර් එක කරද්දි කියනවා චාර්ටර්ඩ් ඉංජිනේර කෙනෙක් වෙන්න ඕන නම් තව චාර්ටර්ඩ් ඉංජිනේර කෙනෙක් යටතේ වැඩ කරන්න වෙනවා ඩිසයින් එකක් කරන්න. ඒකට ඒකට මොකද එහෙම චාර්ටර්ඩ් ඉංජිනේර්ස්ලා ඉන්න ඉන්ස්ටිටියුට් එක වැඩ කරන්න වෙයි. එහෙම නැත්නම් අවුට් වෙලා ඒ රෙපියුටඩ් කම්පැනිස් තියෙනවා ISL එක අප්‍රූව් කරපු. එතකොට අපි ඔය කිව්ව පොයින්ට් එකත් එක්ක යන ප්‍රැක්ටිකල් එක්ස්පෝෂර් එකදී අපි අතරම ප්ලෑන් කරපු දේ තමයි උදාහරණයක් අපි හිතුවොත් ලොකු දෙයක් නෙමෙයි. අපි හිතමු දැන් මෙතන චතුර ගත්තොත් චතුර මට දැන් කියලා තියෙනවා චතුරට දෙන්නෙක් විතර ඕන වැඩ කරන්න. ඒතර ඒකට සෙකන්ඩ් ඉයර් ළමයි දෙන්නෙක් විතර අපි කතා කරපුවර ෆුල් ටයිම් නැත්නම් පාර්ට් ටයිම් හැබැයි මේත් එක්ක එන්ගේජ් වෙලා ඉන්නවා දිගටම. ඒ කියන්නේ අපි කිව්වර ඉන්ඩස්ට්‍රි මෙන්ටරින් කියන එක අපි ඩිජිටල් ප්ලැට්ෆෝම් එකට ගේන එක තමයි කරන්නේ. ඒතකොට අපි චතුරට දෙන්නෙක් අසයින් කරනවා සෙකන්ඩ් ඉයර් ළමයි දෙන්නෙක්. ඒතර ඒ දෙන්න දිගටම චතුරත් එක්ක පොඩි පොඩි වැඩ කරනවා. පොඩි පොඩි ඩිසයින්ස් කරනවා. ඊට පස්සේ ඒ කරන ගමන් මෙයාට අර හෙල්පින් හෑන්ඩ් එකක් කරනවා. ඒක තමයි මම හිතන්නේ අර ටෙක්නොලොජි සෙකන්ඩ්මන්ට් එක කරන හොඳම දෙයක්. ගායන ගත්තොත් ගායන්ට ඒ වගේ ටීම් එකක් ඕන වෙනවා වැඩ කරන්න. ඒ වගේ ඒක තමයි අපි හිතන්නේ ෆස්ට් ඉයර් සෙකන්ඩ් ඉයර් කියන ෆීල්ඩ් එක කඩපු වෙලේ ඉඳන්ම අපි එක දිගටම ගත්තොත් ඒදාර සුලෝචනා කිව්වා වගේ තමන්ගේ CV එකේ දාන්න පොඩි පොඩි මිනි ප්‍රොජෙක්ට්ස් තියෙනවා. ඒ කියන්නේ මම මෙන්න මේ ප්‍රොජෙක්ට් එක 3 months මෙන්න මෙයත් එක්ක එකතු වෙලා කරා කියලා ඒ වගේ ඒතර අවුට් වෙද්දි කරගන්න පුළුවන් වෙන එක. නැත්නම් අපි කතා කරලා අපි ටයිම් එක නැහැ කියන එක ඇත්තටම අපි අපේ ඇකඩමික්ස් කැලෙන්ඩර්ස් එක අපි ඇත්තටම බලන්න ඕනේ. කියන අපි බා කියලා වෙලා තියෙන හැබැයි ඔක පිටරටකට එහෙම ගියොත් එහෙම කට්ටිය පාර්ට් ටයිම් වැඩත් කරලා එළිය කේව්ස් එක හරි මොකක් හරි වැඩ කරන ගමන් ඒකත් කරලා ඇකඩමික්ස් ටිකත් කරගෙන ඊට පස්සේ ඉන්ඩස්ට්‍රි තියෙන වැඩත් කරගෙන ඊට පස්සේ යාලගේ තියෙන ඔය ෆෙයා කියන්නේ ෆෙයාස් ටිකයි ඊට පස්සේ කට්ටිය තියෙන කල්චරල් ඉවෙන්ට්ස් ඔය ඔක්කොමත් එක්ක එන්ගේජ් වෙනවා ළමයි. ඒක නිසා මම හිතනවා අපි ඒ තැනට යන්න වෙයි කියන අපි අනිවාර්යෙන් අපි එෆිෂියන්සි ලෙවල් එක කියන අපි රටක් හැටියට ගත්තොත් අපි අනිවාර්යෙන් අපි එෆිෂියන්සි ලෙවල් එක වෙන තැනකට ගේන්න වෙනවා. දියුණු වෙච්ච රටක් කිව්වහම මේ කට්ටිය ඔය 9ට විතර වැඩට ඇවිල්ලා 4ට වැඩ ඇවිල්ලා ගිහිල්ලා දවස පුරා ඒකක් බිබේ විද කරපු රටවල් දියුණුලා නැහැ. අතරම දැන් ඔය ගෑන් එහෙම කතා කරොත් කියයි උදේ පාන්දර ඇවිල්ලා රැය වෙනකම් වැඩ කරලා හැබැයි මේ වැඩ කරන අවය එකත් හරිම එෆිෂියන්ට් අවර්ස් ටිකක්. ඒ කියන්නේ අපි තේරුම් ගත්තොත් අපිට කරන්න තියෙන දේවල් හරියට කරගත්තොත් මම හිතනවා ඉස්සරහට යන්න පුළුවන් වෙයි කියලා. ඉතුරු වෙච්ච දේ අර යොහන් කිව්ව දේත් එක්ක ඉතුරුනේ এডুকেෂන් එක කොහොමද අපි ඩ්‍රයිව් කරන්න කියලා ෆොරින් එක්ස්පෝෂර් එකත් එක්ක අපි ඒකට යොහන් අපිට පොඩි ටයිම් එකක් දෙන්න. ඒකට අපි රෙපියුටඩ් ටීම් එකක් ප්ලෑන් කරලා අපි ඒකට වෙනම සෙෂන් එකක් කරමු. ඔයාලගේ ESU එකක් හරි වගේ අපිට දෙන්න. අපි ඒ වගේ වෙලාවක හරි ප්ලෑන් කරන්න. ඒත් එක්කම අපි මේ ඇතුළෙත් අපි ප්ලෑන් කරලා තියෙනවා ඒ වගේ වැඩ ටිකක්. ඒකට අපි පොඩි ටයිම් එකක් දෙන්න. ඒක අපි ස්ට්‍රක්චර්ඩ් ප්‍රෝග්‍රෑම් එකක් හරියට ප්ලෑන් කරලා කියන්නේ. ඊට අමතරව අර ආශාන් කිව්ව එකටයි මම රන්දිකත් කිව්ව පොයින්ට් එක අර සින්ක් ඇන්ඩ් රිසෝස් එක අපේ සෝස් කියන එකත් එක්ක කතා කරද්දී අපි ඇත්තටම අපේ සබ් කල්චර් එක අපි සරලව කියොත් තමයි කුප්පි දානවා කියලා අපේ තිබ්බ කල්චර් එකක් අපි හදන ප්ලැට්ෆෝම් එකසේ අපි හිතන්නේ Taman මොන හරි දෙයක් පොඩි දෙයක් ගන්න ඕන. ඕක මොකද යුරෝප් වල එහෙම තියෙනවා. අපි හිතමු පොඩි දෙයක් ඉගෙන ගත්තා නම් මේ ප්ලැට්ෆෝම් එකෙන් අපි දෙනවා යාට පොඩි සෙෂන් එකක් කරන්න. එයා පොඩි දවස් 3ක විතර කරනවා අලුත් නොලෙජ් එකක් ඉගෙන ගත්ත දෙයක්. අපි හිතමුකෝ ආශාන් කිව්වා වගේ software එකක් වැඩ කරන අපි හිතමු මොන හරි solid works වගේ පොඩි දෙයක් කරනයක් කියලා එක්කෙනෙක්. ඒතර එයාට පුළුවන් එයාගේ පොඩි සෙෂන් එකක් එයා හදලා දෙනවා. අපි ඒක අප්ලෝඩ් කරන්න opportunity එකක් කරන් දෙනවා අපේ ප්ලැට්ෆෝම් එකට. ඒතර ඒක කොහේ හරි වෙලාවක කවුරුහරි කරපුවා. ඒතර අපිම තමයි රිසෝස් පර්සන්ලා වෙලා තියෙන්නේ. ඒතර ඒක ඇසින් පළහැට ඉගෙන ගන්න පුළුවන්. ඊට පස්සේ ඒක අපි ඒක ග්ලෝබලිම යවන්න පුළුවන්. ඒ වගේ opportunities අපි මේක ඇතුළේ ක්‍රියේට් කරන plan එකකුත් තියෙනවා. ඒක අපි next step එක හැටියට තමයි වගුරුට තියෙන්නේ. හරි අපි questions වලට තව තියෙනවනේ යමු අපි questions වලට. questions or ideas එහෙම නැත්නම් මොන හරි suggestions අපේ මේ තියෙන ඩිරෙක්ෂන් එක මෙන්න මේ පැත්තට ගියා නම් හොඳයි කියලා වගේ තියෙනවා නම් අදහස් ඉදිරිපත් කරන්න. යෝහන් මලි තව කවුරු හරි ඉන්නවද කට්ටිය? අපිට ඕන හෑන්ඩ් රේස් කරන්න පුළුවන් නැත්නම් කතා කරන්න. ඇත්තට මෙහෙමයි මේ අපි මල්ලිලා නංගිලට කියන අපි දැන් අර යාළුවෝ කතා කරමු. ඒ කියන්නේ අපි මේ අපි with your own shoes තමයි අපිත් ඔයාලා විදිහටම ওই විදිහටම තමයි ඉන්නේ. අපිට වෙනසක් තියෙන පොඩ්ඩක් අපේ කොන්ඩේරවල පොඩ්ඩක් පැහිලා තියෙනවා. ඒක තමයි අපි try කරනවා මොකක් තරුණ වෙන්නේ. Hello, can you hear me? Yeah, please go ahead. Yeah, I'm Ishan Fernando from the 17 batch. Hi Ishan. Actually, I'm not in a very appropriate position to turn my video. No problem. I talk like this. Well understood. Okay. So, like, my idea was, as Mr. Gayan told, that some of the students have this passion about some areas, like very untouched engineering areas, like origami related engineering and biomedical and aerospace, like those kind of engineering. And they are very passionate to do such engineering projects related to those kind of areas. But
the resources they have is very limited. If you can provide contacts or some resource persons related to those areas, of course we can find some informations in the internet as well, but with that human touch, if you can provide that human touch for those kind of students, I think they will produce results than usual. But I personally know some of the students, their interest is something else, because as they do not have the resources and the proper guidance, they're choosing another path, they're choosing another project. So if you can provide that, and it is pretty obvious a fact that in these days there are very limited resources, like in lecturers are going abroad and those kind of stuff are there. So if you can help with that regard, I think it will be a huge advantage for the students. Thanks, Sushan. Thanks for the question. And I think that that's one of the key objective of this project in particular, because as I mentioned earlier, because what we found from Sri Lanka, yes, we have a huge talent, but there are very limited opportunities. What we prefer or are passionate. But on the other hand, when it comes to Australia or the other part of the world, especially with the allied countries, they have many opportunities. So what we are planning to do and trying to do, make use of our diaspora, number one. Number two, the other resources. We have some experience with some people who have worked across, for example, here that Tilanka has worked in Belgium for some times, and Guyana is now in Australia. There are huge sort of diaspora in terms of maybe university graduates, or else the people who are doing some entrepreneurship back in the other countries. So what we think, we have a strong relationship, and those niche areas which we can find some opportunities, and definitely we will try to capitalize them. And that's one of the key objectives which we have. Or else at the same time, on the other way, we can say that there are some other areas which have some good market segments. So those things we are going to open your eyes, where you can take a little bit of some extra works and homeworks, then you can explore those areas. That's those one of the key objectives. And obviously we have the confidence, and we have the resources, we believe, and we can find out opportunities. Thanks, Ashan, for the question. And there was another hand raised from Kasun. Kasun, hand raised. Oh, Kasun. මම ඊටින් බැච් එකේ මම සර් සිවිල් ඩිපාර්ට්මන්ට් එකේ ඉන්නේ. සෝ දැන් අපිට තියෙන ලොකුම ප්‍රශ්න තමයි අර ගයන්ස් කතා කරාවේ කලින් අර මේ දැන් අපිට සර් ඇත්තටම දැන් අර අපිට ලොකු අරමුණක් නෑ වගේ නිකන් අර දැන්ට ලංකාව අපි ලොකුට මොළොට වැදලා තියෙන්නේ ජොබ් ෆීල්ඩ් එක කඩම වැටෙන්න තියෙන සර් කවුරු කොහොම කිව්වත් ඒතකොට තව අවුරුදු 10ක් 15ක් වගේ යනකම් ඒ කියන්නේ අපිට නම් පේන්නේ නැහැ මේ ගොඩ යන විදියක් වගේ නිකන්. ඒතකොට සර් දැන් අපිට අරමුණක් නෑ වගේ හරි කසුන් තරහ වෙන්න එපා. මෙහෙම කිව්වට මේ සර් කිව්වහම පොඩ්ඩක් අපි නම් අර දුරස් වෙලා කියලා ගඩියක් අයිය කියනවා. නේද? අයිය කියලා කතා කරන්නේ. හරි. අයිය මෙහෙමයි. එතකොට දැන් මේ අර කියන්න වගේ දැන් අපි ඇකඩමික් කරගෙන යද්දි දැන් අයියලා දන්නවනේ අපිට සෑහෙන ස්ට්‍රෙස් එකක් තියෙනවනේ ඩිසයින් එක. ඒතකොට අපි ඔලුවට ලොකුටම වදින් තමයි මේ ජොබ් එකකුත් නෑ හරියට අපි මෙච්චර මහන්සි වෙනවා. ඒතකොට අපිට පොඩ්ඩක් දැනුවත් කිරීමක් තියෙනවා නම් අය දැන් කොහොමද දැන් අපිට මෙහෙන් එළියට ඇවිල්ලා කියන අපිට රට ගිහිල්ලා හරි කොහොම හරි අපිට ඔපචුනිටි එකක් ලැබෙනවා නම් අපිට ඒ කියන්නේ අපි හිතේ තියෙන ජොබ් ෆීල්ඩ් එකට යන්න ඒ කියන්නේ ඩිසයින් පැත්තට හරි කන්ස්ට්‍රක්ෂන් පැත්තට හරි දැන් අර දැන් සර් හොඳ උදාහරණයක් ගත්තොත් අයියේ දැන් අපි ට්‍රේනින් පීරියඩ් එකක් ගියා කලින් මාස 3ක. ඒතර අපිට ලොකුවටම සෙට් උනේ ඔෆිස් එක තමයි අපි හිටියේ. ඒතර අපේ ගොඩාක් අය හිටියේ සයිට් වහලා තිබ්බේ. ඒතර අපි කැම්පස් එකෙන් අපිට දුන්නේ ඔෆිස්. ඒතකොට දෙයක් ඉගෙන ගන්න බැහැනේ ඇත්තටම. හැබැයි මොරටුවේ ওই තත්ත්වේ නැහැ. ඒතකොට යාළුවා දැන්ට අපි පැරලල් හිටපු සෙට් එක මොරටුවේ ට්‍රේනින් ඉන්නවා. හොඳ සයිට් වල එළිය වෙනකම් වැඩ යන සයිට් තියෙනවා යාළුවා. ඒතකොට එතන ලොකු අඩුපාඩුවකුත් තියෙනවා අපිට. මේ එතකොට එහෙම ප්‍රශ්නයක් තියෙනවා. ඒතකොට තව එකක් තියෙනවා අයියේ අර මොරටුවෙන් අර ජපන් ජොබ් එහෙම සෙට් කරලා තියෙනවා යාළුවා ට්‍රේනින් එහෙම යන්න. හැබැයි අපිට මේ ජොබ් එහෙම සෙට් කරලා තිනවා ජපාන්ට එහෙම ඒ කලින් අවුට් වෙච්ච අයගෙන් එහෙම කනෙක්ෂන් ලැබිලා නමුත් අර අපිට එහෙම ලොකුවට මම හරියට දන්නේ නැහැ පස්සේ ලැබෙයිද කියලා. දැන් එහෙම ලොකුවට මොකුත් නැහැ. ඒ කියන්නේ තව අපිට මං හිතනවා වටනවා අපිට ට්‍රේනින් එකකට පිටරට යන්න වගේ chances එකක් ගන්න පුළුවන් නම් ඒකත් වටනවා කියලා. ඒක මං කැමතියි මට තියෙන ප්‍රශ්න තමයි අයියේ මම කැමතියි අර අපි සිවිල් කරලා අපිට සිවිල් බේස් තව වෙන මොනවා හරි ප්‍රොජෙක්ට් පැත්තට යන්න පුළුවන් නම් ඒ කියන්නේ මොන වගේ පැත්තටද යන්න පුළුවන් අපිට දැන් ඔය ලංකාවේ තියෙන ජොබ් එක අර කඩා වැටිච්ච තත්ත්වෙත් එක්ක අපිට ඒක මගහරවගෙන ඉස්සරහට යන්න පුළුවන් ඔපචුනිටිස් මොනවද තියෙන කියලා පොඩ්ඩක් දැනගන්න.
හරි thanks මල්ලි thanks. අපි ඒ ටික කතා කරමු අපි පොඩ්ඩක් ඒක ඩීටේල් කතා කරමු. එකක් අර මල්ලි කිව්ව මට උදාහරණ කියන්න පුළුවන් මම හිතනවා අර යුනිවර්සිටි රිලේට් කරන්න කැමති නැහැ එකක් විශේෂයෙන් මගේ වයිෆ් පුත් වැඩ කරන මොරටු යුනිවර්සිටි එක නිසා මට මතකයි අපේ කාලෙත් ඒ සමහර යුනිවර්සිටිස් වල foreign trainings එකම දුන්නා මම මේ කතා කරන අවුරුදු 15කට 20කට කලින්. ඒක නිසා මම හිතනවා අපිට ඇත්තටම opportunities නැතුව නෙමෙයි අපි ඒවට bridge කරන්න නැති ප්‍රශ්නයක් තියෙනවා අර ගයන් කිව්වා වගේ ඒ opportunities හදාගන්න ප්‍රයත්න අර අපි ඒක ටිකක් ලොකු විදිහට හිතුවට සිංගප්පූර් හරි යුරෝප් හරි ගිහිල්ලා ට්‍රේනින් එකක් ගන්නවා කියන එක ඇත්තටම අපි දැන් මේ කතා කරන අපි global village එකක් ඇතුලේ කතා කරන. ඒක නිසා මේක ලොකු challenge එකක් නෙමෙයි අනිවාර්යෙන් අපි ඒකට opportunities create කරමු. අපි අර කිව්ව culture එක inculcate කරන්න වෙනවා. අර Japanese කතාවක් කිව්ව එකට මම උදාහරණයක් මගේ roommates කියන්නේ ශ්‍රී ලංක මගේ roommates computer අනිත් එක්කෙනා හිටියේ mechanical roommates එයා අවුට් වෙච්ච ගමන්ම ජපාන් ගියා. ඒකට ඇත්තටම අපිට මම හිතන්නේ අපේ කොන්සර්ගේ හරි ඒ වගේ අපේ හිටපු ලෙක්චරර් කෙනෙක්ගේ mutual transfer එකක්. ඒ කියන්නේ universities to university transfer එකෙන් තමයි ඒ අපේ තුන් දෙනෙක් ගියා ජපාන් එතනදී. ඊට අමතරව වෙන channels වලින් ගියා. ඒ කියන්නේ මේ වගේ opportunities ඕන තරම් තියෙනවා. නැතුව නෙමෙයි ඇත්තටම. අපි ඒක නිසා අපි ඒකට ඒක capture කරගත්තේ නැති එක තමයි අපි තියෙන ප්‍රශ්නේ. අපි ඒක ඇත්තටම මේක වල වැරදිට දකින්න එපා. මේකත් ඒක අඩුපාඩුවක් හැටියට අපි දැක්ක ඇත්ත. මේකට හේතුවක් තමයි මේ අපි ඉන්ටර්වින් වෙන්න. ඊළඟට ප්‍රශ්නයක් ගැන කතා කරපු නිසා ඉස්සරහට ජොබ් නැති වෙයි වගේ කියන චැලෙන්ජ් එකේදී ඊටාම කෙටියෙන් මම උත්තර දෙකක් දෙන්නම්. එකක් තමයි ඔයාලට ওই ප්‍රශ්නේ තියෙනවා වගේම තමයි හිතන්න පොඩ්ඩක් අපේ ඒජ් එකේ ඉන්න දැන් ඇත්තටම අපේ ඒජ් එකේ ඉන්න ළමයි දෙතුන් දෙනෙක් ඉන්න අම්මලා තාත්තලා ඉන්න කට්ටියට ජොබ් එකක් නැතුනොත් එහෙනම් කොච්චර ස්ට්‍රෙස් එකක්ද කියලා. ඒක නිසා අර සංජීව මුලින් කිව්වා වගේ මේක සෝෂල් ප්‍රශ්නයක්. මේකට අපි එකතුලා වැඩ කරමු කියන එක තමයි මට කියන්න තියෙන්නේ. ඒකෙදී අපි නෙට්වර්ක් එකක් හැදෙන්න එක තමයි ස්ට්‍රෙන්ත් එක. ඒකේ මගේ බැච් එකේම හොඳම උදාහරණයක් තියෙනවා. මම කියන්න කැමති නැහැ. බෝයින් ගෲප් එකේ වැඩ කරේ එයාගේ එකපාරටම ජොබ් එක කොවිඩ් පටන් ගත්ත ගමන් within 3 months වලින් ජොබ් එක නැති වුණා. ළමයි දෙන්නෙක්ගේ තාත්තා කෙනෙක් කියලා මගේ බැච්මේට්. ඊට පස්සේ එයා අවුරුද්දක් තිස්සේ මහන්සි වෙලා ඒ කරපු solid works තමයි කර හිටියේ. solid works මේ explore කරලා මහන්සි වෙලා අන්තිමට එයා දැන් upworks සහ fiverr sites වල හොඳට වැඩ කරනවා. සාමාන්‍යයෙන් ඩොලර්ස් සැලකිය යුතු ගාණක් කර චතුර කිව්වා වගේ ලංකාවේ ඉඳන් හොඳ ඩොලර් ගාණක් earn කරනවා. ඒ කියන්නේ මේ challenges වලදී face කරන්න අපි ready වුණා නම් ඇත්තටම අර අචාන් කිව්වා වගේ preparation එක තිබ්බනම් මම හිතනවා ඒකට අපිට challenges face කරන්න පුළුවන් වෙයි කියලා. අපි මේක bridge එක කරගමු අනිවාර්යෙන් අපි කට්ටියම එකතුලා වැඩ ගන්න. අපි ඒ කිව්ව විදිහට මම කිව්වා වගේ civil සහ ඇත්තටම වෙනත් projects වලට අපි line up කරලා තියෙනවා project management ඊට පස්සේ contracts management ඒ තියෙන අදාළ mini courses ටිකක් අපි line up කරලා තියෙනවා. ඒක optional. තමන්ට කැමති නම් select කරලා follow කරන්න බෑ. ඊට අමතරව ගයන්ගේ BIM එකක්. ඒ කියන්නේ ගයන් සහ තව අපි Dr. Sandanaik කියලා ඉන්න දෙන්නෙක් Victoria University එකේ කෙනෙක් අපි කට්ටියත් එක්ක එකතු වෙලා building information modeling and මේ පැත්තට අපි වෙනම session එකක් plan කරලා තියෙනවා. ඒක අපි කරන ගමන් ඒක ඔයාලගේම තියෙන society එකක්. ඒ කියන්නේ civil engineering or mechanical engineering society එකක් කරහා recognize කරන්න පුළුවන් certificate එකක් issue කරන්න පුළුවන් level එකට අපි ඒක ගෙනියනවා කියලා අපි pledge කරනවා. ඒකට අපි ඒක plan කරලා තියෙන එක it is in our plan. තව ගැටලු තියෙනවද? අයියේ මේ මම එනවාද? එනවා කතා. ඔව් මං කසුන්ගේ රූම්මේට් කතා කරන්නේ. ඔව්. අර මොරටුවේ කැම්පස් එකේ මම දැකලා තියෙනවා අයියේ මේ දැන් මේ වෙනකොට අපේ 16 parallel batch එකට ඒ කට්ටිය දැන් අවුට් වෙලා ගොඩක් කල් වෙනවා. ඒ කට්ටියට එහෙම මේ අර ජපාන් ජොබ්ස් ඔෆර් කරලා තියෙනවා කැම්පස් එකේ මේ career guidance unit එකෙන්ම. ඒ කියන්නේ මේ ජපානයේ ගිහිල්ලා ඒ කියන්නේ experience ඕන වෙන්නේ නැහැ. fresh graduates ලට offer කරලා තියෙනවා. එතකොට ලංකාවේ ඉන්නකම් දැන් අර ජපාන් exam එක එහෙම කරන්න ඕනේ කටි language එකේම. ඒ කාලෙටත් ඒ කට්ටියට හොඳට pay කරලා තියෙනවා. සාමාන්‍ය 90000ක් ලක්ෂයක් විතර accommodations එක්ක ඉගෙන ගන්න කාලෙට language ඉගෙන ගන්න කාලෙට පවා හොඳට pay කරන විදිහට ඒ කට්ටියගේ career guidance unit එක මහන්සි වෙලා මේ ඒ වැඩේ කරනවා. ඒ කියන්නේ දැනටත් අපේ parallel කවුරු හරි අපි මොරටු එක්කෙනෙක් එක්ක කතා කරොත් ඒ කට්ටියට කොහොමවත්ම job issue එක ගැන එහෙම issue එකක් නැහැ job ප්‍රශ්න ගැන. මේ කියන්නේ දැන් civil මමත් civil මේ civil එක්කෙනෙක් එක්ක එහෙම කතා කරාම මොකද එයාලගේ career guidance unit එකෙන් එයාලව අතාරින්නේ නැහැ. මේ එයාලට හොඳ sure එකක් තියෙනවා මේ career guidance unit එකෙන් මොකක්ම හරි කරලා මොනවම හරි set කරනවා කියලා. එක්ක higher studies වේවා නැත්නම් job එකක් වේවා මොකක් හරි දේවල් ටිකක් මේ මොනවා හරි set කරනවා කියන විශ්වාසය ඒ කට්ටියට තියෙනවා. දැන් අපිට ගත්තම අයියේ ඇත්තටම එහෙම කොහොමනම විශ්වාසයක් නැහැ. සහ අර ඒ ජපාන් ජොබ්ස් කියන එක හොඳ ඔපචුනිටි එකක් විදිහට දකිනවා. ඒක පේරාදෙනියටත් ඒව ගෙන්න ගන්න මොකක් හරි පාත් එකක් හදා ගන්න බැරි වෙයිද අයියේ කොහොමද දන්නේ ඒක. නලින් මම ගන්න මේ ප්‍රශ්නේ. ඔව් රණ්ඩිය පොඩ්ඩක්.
අනිත් ඊට මම පොඩ්ඩක් මේ සුලෝචනා ඉන්නවා මොරටු යුනිවර්සිටි එකේ රිප්‍රසන්ට් කරන අපි සුලෝචනාට පොඩි අවස්ථාවක් දෙමු රන්දික පොඩ්ඩක් කතා කරමු. ඔව්. දැන් ඔපචුනිටිස් මෙහෙට ගන්නවා කියන එක මෙහෙමයි. දැන් ඔක අර මම අපි කලින් කතා කරපු නෙට්වර්ක් එකනේ ඔයන්නේ. දැන් අපේ E01 බැච් එකේ අවුට් වෙච්ච ගමන්ම අපේ බැච් එකෙත් මම හිතන්නේ 4 දෙනෙක් විතර නේද ඉන්නේ. 4 දෙනෙක් විතර කෙලින්ම මේ මෙටාටෙක් ලංකා ජපනීස් කම්පැනි එකේ ජපනීස් ලැන්ග්වේජ් කෝස් එක පටන් අරගෙන ඒගොල්ලෝ කෙලින්ම ජපාන් ගියා. දැනටත් එක බැච්මේට් කෙනෙක් තාම එහි ඉන්නේ. ඒගොල්ලෝ කරන්නේ MRI මේ ඇල්ගොරිතම්ස් ඩෙවලොප් කරනවා. ඒ වගේ මේ ඔපචුනිටිස් හැමදාම තිබුණා. ඒවා තාම තියෙනවා. ඒවා එක්ස්ප්ලොයිට් කරන්න අපි දැනගන්න ඕනේ. සමහර වෙලාවට ඔකේ කවුරු හරි එක රිසෝස් පර්සන් කෙනෙක් මොරටුවේ ඉන්න ඇති. සොලූෂන් ඊටදී දාන්න ඇති. හැබැයි එහෙම බෙන්ච්මාර්ක් කරගන්න එපා. මේක ජපනීස් ජොබ් එකක් එහෙමයි කියලා බෙන්ච්මාර්ක් කරගන්න එපා. ඔපචුනිටිස් එහෙම ලිමිට් වෙන්නේ නැහැ. ගොඩක් තියෙනවා. හැබැයි ප්‍රධාන වශයෙන්ම ඕගොල්ලෝටත් පොඩි මෙතන ටාස්ක් එකක් තියෙනවා. ඕගොල්ලෝ දැන් අපේ ස්ටාෆ් එකේ ඉන්නවා ජපනීස් ග්‍රැජුවේට්ස්ලා ඉන්නවා. අපේ හිටිය ડોක්ටර් සුනිල් අපේරත්න හිටියා. ඒ වගේ කීප දෙනෙක් ඉන්නවා මේ ජපනීස් ලින්ක්ස් ගොඩක් තියෙනවා. ජපනීස් නැත්තම් අනිත් ඇමරිකන් ලින්ක්ස් එකම ගොඩක් තියෙන කට්ටිය ඉන්නවා. ඉතින් ඒ ડોක්ටර්ස්ලා ප්‍රොෆෙසර්ස්ලාත් එක්ක තියෙන රිලේෂන්ෂිප් එක මෙතනදී හරි වැදගත් මම හිතන්නේ. මම ඇත්තටම බයෝමෙඩිකල් ඉන්ජිනියරින් කියන්නේ මට ගොඩක් අලුත් ෆීල්ඩ් එකක් අර කලින් ඉෂාන් කිව්වා වගේ. මම අවුට් වෙච්ච ගාම මේ එකපාරට GE වගේ කම්පැනි එකේම රසාවක් හම්බුනේ අතරම මේ අපේ ප්‍රොෆෙසර් ලීලාන්ත සම්ප්‍රනායක මාව ඉන්ට්‍රොඩියුස් කරා. ඉතින් ඒ අපිට තියෙන ඒ රිලේෂන්ෂිප් එක මාර වටිනවා. එතනින් තමයි ඔය ලින්ක් එක හැදෙන්නේ. ඕගොල්ලෝ පටන් ගත්ත දවසේ ඉඳන්ම පොඩි දේවල් හරි කරලා ඇක්ටිවිටිස් කරලා එහෙම නැත්නම් පැත්තකට වෙලා හිටියොත් මේක ඉබේ වෙන්නේ නැහැ. කැරියර් ගයිඩන්ස් යුනිට් එකට උනත් ඒගොල්ලෝ සිලෙක්ට් කරගන්න ක්‍රමයක් තියෙන්න ඕනේනේ. සුලෝචනාට මම හිතන්නේ මීට දෙයක් කියන්න පුළුවන්. මගේ ඉන්පුට් එක නම් අධෛර්යයට නම් පත් වෙන්න එපා ওই විදිහට. මොකද මේ ඒගොල්ලන්ට තියෙන අපිට නැහැ වගේ එකක් නැහැ මෙතන. අපිට තියෙන දේවල් සමහරට ඒගොල්ලන් නැති වෙන්නත් පුළුවන්. මොකද අපි මොරටුවේ ග්‍රැජුවේට්ස්ලා මේ රීසන්ට් කට්ටියයි පරණ කට්ටිය ඔක්කොමත් එක්ක අපි නිතරම ඉන්ටරැක්ට් කරනවා. එහෙම මට ඩිස්ටින්ක්ට් ඇඩ්වාන්ටේජ් එකක් පේන්නේ නැහැ අතරම. ඔයගොල්ලෝ කියන විදිහේ පොඩි ලින්කේජස් එකලන් තියෙන පුළුවන්. අපි බලමු අපිත් මොනවද කරන්න පුළුවන් කියලා. ඔයගොල්ලන්ගේ පැත්තෙන් එනවා නම් අපිට මෙන්න මේ දේවල් වල අපිට ස්කිල්ස් තියෙනවා. මෙන්න මේ ඉන්ට්‍රස්ට් එක තියෙනවා. පාත් එකක් හදාගන්න අපිට ලින්ක් එකක් හදලා දෙන්නකොත් අපිට ඒක කරන්න පුළුවන්. අපි නෙට්වර්ක් එක්ස්පර්ට් කෙනෙක් කරන්න පුළුවන්. we'll give it to සුලෝචනා නේ. ඔව් මම සුලෝචනාට දෙන්නම්. මම ඊට කලින් පොඩි දෙයක් කියන අතර මටත් ඔය පොයින්ට් එක කියදී කියන ස්ටාෆ් එක එක්ක ලින්ක් වෙනවා කියන එකත් එක්ක මෙහෙම ප්‍රශ්නයක් තියෙනවා. ඒක මම අපි අතරම මේක අපිට මිස් වෙච්ච දෙයක් මම හිතන්නේ සුලෝචනා ඒක ඩීප්ලි පැහැදිලි කරයි. මේ කියන්නේ ස්ටාෆ් එකත් ලින්ක් වෙනවා කියන්නේ ස්ටාෆ් එක පස්සෙන් ගිහලා හැම වෙලේම මොන හරි දෙයක් කරගන්න. අපි අර දැන් ස්ටාෆ් එකට අතරින් පොඩ්ඩක් නිකන් අපි බ්ලේම් කරා වගේ දෙයක්ත් වගේ තිබ්බනේ. ඒක නිසා අපි ඒක පොයින්ට් එක ගත්තොත් හරියටම මට හිතෙන දේ හොඳම දේ තමයි දැන් මම දැකලා තියෙනවා ස්පෙෂලි සුලෝචනා හැමත වැඩ කරද්දී ඒ කට්ටියට ළමයින්ගෙන් ගන්න දේවල් ටිකක් තියෙනවා. ඒ කට්ටිය වැඩ කරන්නේ අපි දැන් පොඩි ෆ්ලයි එකක් හදාගන්න. ඊට පස්සේ මොන හරි එල කරන ටෙක්නෝ ඉවෙන්ට් එක කරද්දී ටෙක්නෝ එකට කොහොමද කන්ට්‍රිබියුට් කරන්නේ. ඒක නිසා මම හිතන හැම වෙලේම මේක ඇත්තටම අර රන්දික කිව්වා වගේ give and take එකක් තමයි. ඒ කියන්නේ අපි දෙයක් දෙන්න ඕනේ. එතකොට ස්ටාෆ් එක පික් කරනවා කට්ටිය. කියන්නේ මම කියන්නේ ස්ටාෆ් එකට අර අපි සරල භාෂාවෙන් කියනවා වගේ go behind කියන එක නෙමෙයි. හැබැයි ඒ කට්ටියත් එක්ක කොලැබොරේටිව්ලි වැඩ කරනවා. අපි මම කටුබැද්ද සහ පෙරදිනේ ඒ දෙක දැක්කා ලොකු ගැප් එකක් තියෙනවා කියන එක මම අත්‍තරම දැක්කා. ඊට අමතරව අපි කතා කරන්නේ නැති පොයින්ට්ස් ටිකක් තියෙන එක අපි ගත්තොත් KDU ස්ලිට් වගේ ගත්තොත් ඒ කට්ටිය රිලේෂන්ෂිප් එකක් වෙනස්. ජප්න යුනිවර්සිටි ගත්තොත් රුණ යුනිවර්සිටි ගත්තොත් ඒවා වෙනස්. යුනිවර්සිටිස් වල තියෙන රිලේෂන්ෂිප්. ඒක නිසා අපි ඒකට පොඩ්ඩක් එකතුලා කට්ටියත් එක්ක වැඩ කරන තමයි හොඳ කියලා සුලෝචනා පොඩ්ඩක් ඇඩ් කරමු දෙයක්. මේ හැබැයි ඔය මේ කැරියර් ගයිඩන්ස් එකේ මේ විදිහට කරනවා කියන එක ජෙනරලයිස් කරන්න අමාරුයි. ඒක අර කේස් බයි කේස් යන දෙයක්. මේ ඇත්තටම වෙන්නේ මේ ඔය ලෙක්චරර්ස්ලාගේ පර්සනල් යනවා පර්සනල් ලෙවල් එකේ එහෙම නැත්නම් ඩිපාර්ට්මන්ට් එකේ MOU සයින් කරපුවා තියෙනවා. මේ නමුත් ඒක ලීඩ් කරන එක ලෙක්චරර් කෙනෙක් හෝ ගෲප් එකක් through තමයි ඔය වගේ වැඩ වෙන්නේ. එතනත් ඇත්තටම give and take එකක් තමයි වෙන්නේ. ගොඩක් වෙලාවට මේ ළමයි semester 2 3 වගේ ඉඳන්ම මේ project series යනවා. දැන් මම දන්නවා සිවිල් එකේ මේ අපිත් එක්ක වැඩ කරනවා ඔය climate resilient agriculture project එක. දැන් ඒ ස්ටුඩන්ට් දැන් PhD කරන්නේ RMIT මේ ඕස්ට්‍රේලියන් යුනිවර්සිටි එකක් එක්ක ජොයින්ට් PhD එකක් කරන්නේ. දැන් එයා කරලා තියෙන වැඩ දිහා බලනවා semester 2 3 වගේ ඉඳන්ම ඒක අර මේ align වෙච්ච මේ project series එකක් කරලා ඒ link කාලයක් තිස්සේ තියාගෙන ඒ project එකේ part එකක් විදිහට තමයි ළමයාව යවන්නේ. ඒක මේ අර
අපි මෙහෙම ඉන්නවා දෙයක් ගෙනල්ලා දෙනවා එහෙම එකක් නෙමෙයි රන්දික කිව්ව කතාව හරි අර මේ long term relationships එක තමයි යන්නේ එක්කෝ ඒක course module එකක් ඇතුලේ වෙන්න පුළුවන් මේ එහෙම නැත්නම් ඔය final year project එක හරි ඊට කලින් එන project වගේ වෙන්න පුළුවන් ඒක නිකන් naturally ගොඩ නැගෙන්න ඕනේ මම දන්නේ නැහැ මේක කොහෙන්ද initiate කරන්න කියලා එක්කෝ ස්ටුඩන්ට්ස් ලගේ group එකක් student club එකක් එතකොට ඔයගොල්ලෝගේ ඇතුලේ මේ දැන් ඔය සමහර අපේ තියෙන ඔය ACM student chapter IEEE chapter ඒ වගේ ඒ clubs හරහා ඔය වගේ එකක් initiate වෙන්න ඕනේ. එහෙම නැත්නම් ඕගොල්ලෝ students දැන් ඔය එක එක project කරන්න කිව්වහම නිකන් course module එක pass වෙන්න project කරන්නේ නැතුව මේ lecturers ලගේ යනවා research project grants වලින් යන project වලට හරි ප්‍රශ්නයක් තියෙනවා හොඳ ළමයිව හොයාගන්න බැරි ප්‍රශ්න. ඉතින් ඒ තැනට give and take එකක් තමයි තියෙන්නේ. ඒක කොහෙන් හරි ඉනිෂියේට් වෙන්න ඕන. thanks thanks ඔකේ ගාතර මම හිතනවා ඒ awareness එකත් සමහරවිට gap එකක් වෙන්න පුළුවන් ඇත්තටම රන්දික අපි කතා කරපු point එකෙම කියන්නේ සමහරවිට ඔය තියෙන students to lecturers සහ ඔය තියෙන අපි කතා කරන academia එකේ gap එකක් වෙන්නත් පුළුවන් බලමු මොනවද address කරන්න පුළුවන් කියලා. ඇත්තටම අර student union හැටියට පොඩ්ඩක් බලමු මොනවද කරන්න පුළුවන්. චතුර පොඩ්ඩක් කතා කරමුද අපි? චතුරට විනාඩියක් කතා කරනවා. චතුර mute වෙලා තියෙනවා. සංජය චතුරට එහෙනවද? ඔව් චතුර. ඔව් දැන් ඇත්තටම නලින් මට පොඩි දෙයක් ඇඩ් කරන්න ඕන උතන්ට ඇත්තටම මම කියන්නේ දැන් මම මේ අද උදේ කතා කරා ලංකාවේ ලීඩින්ම ඩිසයින් ෆර්ම් එකක් right. එතකොට මම දේශපාලනය ගැන මම දන්නේ නැහැ but මම කියන්නේ අද highway project එකක් ආවොත් ඩිසයින් කරන්න ලංකාවේ highway designers ඉන්න 20ක් විතර. දැන් ලංකාවේ ඩිසයින් ප්‍රොජෙක්ට් එකක් ආවද ඩිසයින් කරන කට්ටිය නෑ. අපිට ගේන්න වෙනවා බංග්ලාදේශෙන් හරි දැන් අපි නිතරම ඩෙස්පරේට් වෙලා මේක හිතන්න හොඳ නෑ. දැන් රට ගියයි කියන හැබැයි ඔක්කොම විසඳෙන්නේ නෑ. right number 1. අනිත් එක තමයි දැන් මම මේ ඩිසයින් ෆර්ම් එකේ කතා කරේ ඒගොල්ලෝ try කරන ෆොරින් ජොබ් එකක් ගන්න. දැන් මෙහෙ හිටපු අන්තිම එක්කෙනත් යනවා ඩුබායි යනවා හෙට. right එතකොට එයා මට කතා කරලා අහනවා මේ චතුර පොඩක් බැරිද අපි එහෙ ඉන්න කට්ටිය ෆ්‍රීලාන්ස් මේ කතා කරන්න කියලා. හරි. ඒතර මේකේ තියෙන ඩිසාස්ටර් එක කියන්නේ දැන් මෙහෙන් ඔක්කොම අපි හිතනවා දැන් මෙහෙට ඔපචුනිටි එකක් ආවොත් ඇත්තටම next 2 years වල මාර ඩිසාස්ටර් එකක් වෙනවා මේ ලංකාවේ. මම දන්නේ නැහැ ඒක ඒද නැද්ද කියන එක නෙමෙයි මම කතා කරන්නේ. මගේ දේශපාලන වටපිටාවක් එක වෙන විදිය මට ඒක දන්නේ නැහැ. මම කියන්නේ මේකේ කියන multiple opportunities create වෙන්න පුළුවන්. මොකද මේකේ ගොඩක් අය යන එකත් මාර opportunity එකක්. දැන් අපි දැන් අර කලින් මල්ලි කෙනෙක් කතා කර විදියට අපි ඉච්චර desperate වෙන්න ඕනේ නැහැ. අපි රන්දික් කිව්වා වගේ ඇත්තටම මේකේ මේ opportunities දැන් අපි බලන්න ඕන whether we have done our homework. මගේ homework එක මම කරලාද? නේ මට homework එකක් තියෙනවනේ දැන් ඔයගොල්ලන්ට homework එකක් තියෙනවා. ඔයා prepare වෙන්න ඕනේ industry එකට. හරි මොකක් හරි higher education හරි මම කියන්නේ එතනට අපි ඇවිල්ලා නැතුව අපි දැන් අනිවාර්යෙන්ම පිටරටක ට්‍රේනින් එකක් ගත්තයි කියලා මේ ඔක්කොම විසඳෙන්නේ නැහැ. right මේකේ තියෙනවා දැන් අර මෙහෙ අපි හිතනවා දැන් මේ ඔක්කොම ගියම් මේක මොකද වෙන්නේ? එහෙමත් එකක් තියෙනවනේ. right මේකෙත් ඉන්න ඕන කට්ටියනේ. එහෙම ඕනේ නැද්ද අපි? ඉන්න ඕනේ නැද්ද මං අහන්නේ? ඉන්න ඕනේ අපිනේ. අපි දැන් මේක ඔක්කොම දාලා යන්නත් බෑනේ. මේක සර්ව් කරන කට්ටියක් ඉන්නවා දැන්. මම කියන්නේ ඉච්චර ඩෙස්පරේට් වෙන්න ඕනේ නැහැ. අනිත් එක තමයි දැන් ඒ කියන්නේ පුතා ඔයගොල්ලන්ට වෙලා තියෙන්නේ මේ ක්ලැරිටි එක නැතිවම. දැන් මේක ඔයගොල්ලන්ට බ්ලර් වෙලා තියෙන්නේ ලයිෆ් එක. මේක මේ ප්‍රොජෙක්ට් නෑ මේව නෑ මේක හැමදාම මේව තියෙන්නේ මේ ලෝකේවා හිස්ටරි එක ගත්තොත් 100 years history එකක් ගත්තොත් මේ විදිහේව මේ ups and down ඕන තරම් ඇවිල්ලා තියෙනවා. මම මේ ලංකාවේ මම අර දේශේ එහෙම එකක් නෙමෙයි මම කතා කරන්නේ. මම කතා කරන්නේ මේක අනිත් එක තමයි මම මේ රටවල් කීපයක මම කටාර වැඩ කරනවා ඩුබායි, කැනඩා, සිංගප්පූර්. මම ওই තුනේම පොඩි project කරනවා. මේක global crisis එකක්. මේක කැනඩාවල මම මේ දවස්වල කරන claims දැක්කහම මේකේ තියෙන්නේ huge inflation එකක්. කැනඩාවේ ටොරොන්ටෝ ගත්තාම 40% ඒ කියන්නේ inflation එක 40 years වලින් තමයි මෙච්චර ගිහිල්ලා තියෙන්නේ. ඒතර මේක ගත්තහම මේක global crisis එක. දැන් අපි අර ඇතුලේ ඉන්න හින්දානේ island මානසිකත්වෙ හින්දා අපිට හිතෙන්නේ මේක එළිය හොඳයි කියලා. එළියත් හොඳ නැහැ. එළියත් මේ වගේම තමයි. අපි බලන්න ඕන මේ problem එක කොහෙද කියලා. මේ problem එක manage කරලා අපේ skill set එක හදා ගන්න ඕන අපි. ඒකට prepare වෙන්න. next දැන් මේක temporary දින දෙයක් නේ. මේක ඊට පස්සේ
කොහොමද අපි මේක මේ යන්නේ කියන එක. අපි යන්නේ ඒක තමයි මට පොඩ්ඩක් ඇඩ් කරන්න ඕනේ. මේ අර රන්දික් වගේ මේක මේ අපි ඩෙස්පරේට් වෙන්න ඕනේ නැහැ එතන. අපිට හැමෝටම ඔපචුනිටි තියෙනවා. එදත් තිබුණා අදත් තිබුණා. අද මම හිතනවා ඊට වඩා ගොඩාක් තියෙනවා කියන්නේ. මේ ඉන්ටර්නෙට් එකත් එක්ක දැන් අපි ඒ කාලේ අපිට ටීවී එකක් හදාගන්න බැජට් කියලා තමයි හදාගන්න මොකද මට එච්චර බැරි හින්දා. ඒතර ඒ තත්ත්වය අපි හිටියේ. එතකොට අපි දැන් තියෙන ඔපචුනිටි මල්ටිපල් ඔපචුනිටි මේකත් එක්ක මේ අවිල්ලා තියෙන්නේ. ඒකේ හින්දා මල්ලි පුතා ඒක හිතන්න එපා. ඒක මේකේ තියෙන තමන්ගේ ස්කිල් එක විකුණන්න ප්ලේස් එකක් හොයන්න කලින් අපි ස්කිල් එක හදන්න ඕනේ. ඒක හදාගමු අපි. මම කියන්නේ. ප්ලේස් තියෙනවා. තැන්ස් චතුර මම හිතන්නේ මට හිතෙන්නේ ඒක තමයි අපි මේ දේ සාකච්ඡා කරනවාද නැද්ද කියන ප්‍රශ්නකුත් ඇත්තටම තියෙනවා මම හිතන්නේ මම කියන්නේ ඒකට කාටවත් ඇකඩමික්ස් රටවත් සීනියර් බැච් වලටවත් වැරද්දක් කියනවා නෙමෙයි ඇත්තටම ඔක්කොම මෙන්න මේ ක්‍රයිසිස් එක ඉන්න නිසා මම හිතන්නේ ඔක්කොටම මේක කතා සාකච්ඡා කරන්නවත් බැරි මට්ටමකට ගිහිලා තියෙනවා වගේ කියන්නේ හැම එක්කෙනාම තමන්ගේ ප්‍රශ්න ගැන වොරි වෙනවා වගේ මට හිතෙන්නේ. ඔක දැන් චතුර කියව නිසා මම මෙතන නිකන් වෙන උදාහරණයක් කියන 2008 වල මමයි චතුරයි අපි තව බැච් එකේ අපි 15ක් විතර අපි ඔක්කොම ඩුබායි හිටියේ. ඒතර කිව්ව ලොකු ක්‍රෙඩිට් ක්‍රන්ච් එක කියන්නේ ලොකුම ඉකොනොමික් ක්‍රයිසිස් එකට ෆේස් කරපු ටීම් එකක් තමයි අපි. ඒතකොට කෙලින්ම පහුදා උදේදී ජොබ් එක නැහැ. ක්ලෝස් කරලා තියෙනවා වර්ක් ස්ටේෂන් එකේ ඔක්කොම ටික. පැක් කරලා කට්ටිය ගෙදර යනවා. කියන්නේ සුද්දෝ සමහර කට්ටිය තමන්ගේ කාර් එකේ එයාපෝට් එකේ දාලා ෆ්ලයි කරපු කට්ටිය හිටියා. ඒක නිසා මම හිතන්නේ ඉතිහාසය කියව ගන්නත් වෙයි අපිට මේ ක්‍රයිසිස් වලට එකතු වෙන්නත් වෙයි. අපි මේක අරුණත් මේක තමයි මේක එකක් ටේබල් එකට කියන එක. අනිත් එක මේකට සොලියුෂන් හොයන එක සහ අපි එකතු වෙලා වැඩ කරන එක. තිලංකගේ හෑන්ඩ් රේස් එකක් තියෙනවා. තිලංක ඇඩ් කරන්න දෙයක් බලාපොරොත්තු වෙනවා තිලංක. මම කියන්නේ මමත් අතර මේ චතුර රන්දුක කියපු දෙයක් තමයි ඇඩ් කරන්න හදන්නේ දැන්. ඇත්තටම අපි මේක ගන්න හොඳ නැහැ අපිට ඔපචුනිටිස් කවුරුර ගෙනත් දෙනවා කියලා. අපි ඔපචුනිටිස් ක්‍රියේට් කරන්න ඕනේ. උදාහරණයක් විදිහට මේ ප්‍රෝග්‍රෑම් එක ඇතුලේ වුණත් හිතන්න එපා මේ එන්නේ හරි අපිට මෙච්චර ඉන්ටර්න්ෂිප්ස් දෙයි. අපිට මෙන්න මේ ප්‍රොජෙක්ට්ස් වගේක් එයි. එහෙම මේක ගන්න එපා. මේක ඇතුලෙන් එන මොනවා හරි දෙයක් තමන්ගේ ස්කිල්ස් සහ ඒවා තමන්ගේ ස්කිල්ස් ඒ දේවල් යූස් කරලා ඔපචුනිටිස් ක්‍රියේට් කරගන්න ඕනේ මම කියන කට්ටිය. ඕගොල්ලෝ කියනවා නම් මොරටුවට මේ වගේ ජැපනීස් ඉන්ටර්න්ෂිප්ස් ජොබ්ස් ටිකක් එනවා නම් ඒගොල්ලෝ අනිවාර්යයෙන් ක්‍රියේට් කරපුවා. ඒගොල්ලෝ කාලයක් තිස්සේ යම්කිසි කැපවීමක් කරලා ක්‍රියේට් කරපුවා. මම හිතන්නේ මේ වෙලාවේ ඕගොල්ලොත් කරන්න ඕනේ මේ ඔපචුනිටිස් ක්‍රියේට් කරගන්න ඕනේ. මේ පොඩි එන දේවල් වල. දැන් මේක යටතුණත් කවදාවත් හිතන්න එපා මේ ඕගලන්ට මේ අවුරුද්දේ මොනවද ප්‍රොජෙක්ට්ස් 10ක් කට්ටිය ගෙනත් දෙයි. ඉන්ටර්න්ෂිප් ඔපචුනිටිස් තව අලුතෙන් 20ක් ඇඩ් වෙයි. එහෙම ගන්න එපා. ඕගොල්ලෝ perform කරන විදිහට ප්‍රොජෙක්ට්ස් වැඩි වෙයි. ඕගොල්ලන්ගේ ඩිමාන්ඩ් එක වැඩි වෙයි. ඕගොල්ලෝ කොච්චර perform කරනවද කියලා. Thanks තිලංක. Thanks. හෂාන් මල්ලිගේ හෑන්ඩ් රේස් එකක් තියෙනවා. ඔය මට කියන්න ඕනේ දැන් සාමාන්‍යයෙන් අපි තමයි මම හිතන්නේ දැනට කැම්පස් එකේ ඉන්න එකම බැච් එක මේ කියන්නේ ටෝටලි ෆිසිකල් ඊයර් එකක් ඉවර කරලා ඊට පස්සේ කොරෝනා වලට ගියා. අනිත් ඔක්කොම කොවිඩ් සිටුේෂන් එකත් එක්ක ආවේ. එතකොට අපි දකිනවා මේ ලොකු ඩිෆරන්ස් එකක් අපි ඒ කියන්නේ යුනිවර්සිටි එකේ තියෙන එක්ස්ට්‍රා කරිකියුලර් වැඩ එක්ක එන්ගේජ් විදිය සහ මේ කියන්නේ ජූනියර් බැච් එන්ගේජ් වෙන විදිය. දැන් ජූනියර් බැචස් ටිකක් ඉන්නත් නිසා තමයි මම මේ අදහස මේ කියන්නේ. එතකොට මේ දැන් අපේ ගත්තාම අපේ නෙට්වර්කින් කියන එක උපරිමයටම තිබ්බා. නෙට්වර්කින් කියන එක ගත්තොත් බැච්මේට්ස්ලා අතර සීනියර් බැච් අතර ඊට පස්සේ ඇකඩමික් ස්ටාෆ් එක අනිත් ෆැකල්ටි ඔය හැම එකත් එක්කම නෙට්වර්කින් කියන එක තිබුණා. ඊට පස්සේ දැන් ඒ නෙට්වර්කින් කියන එකෙන්ම තමයි අර කියන්නේ දැන් අර මේ මල්ලිලත් කතා කරා ඔපචුනිටිස් හදා ගන්නවා කියන එක. ඒ අර දැන් අන්තිමට මේ අපි අර ඩිග්‍රිය විතරක් නෙමෙයි මෙතනින් එළියට අරන් යන්නේ. අපි ඒ කියන්නේ ඔපචුනිටිස් ටිකත් ක්‍රියේට් කරගෙන හොඳ නෙට්වර්ක් එකකුත් හදාගෙන ඒ අර ඔක්කොම කියන එක පොඩ්ඩක් අමතක වෙලා තියනවාද කියලා හිතෙනවා. ඊට පස්සේ අනිත් පැත්තට දැන් අපි ඉන්ඩස්ට්‍රියල් මෙන්ටර් කියන තැනට විතර කතා කරනවා. එතකොට ඇත්තටම අපිට එහෙම පර්සනල් ඉඳලා තියෙනවා ඇකඩමික් මෙන්ටර්ස්ලා කියන්නේ. අපි ඇකඩමික් ස්ටාෆ් එකේ ඇඩ්වයිසර්ස්ලා ඉඳලා තියෙනවා. ඇඩ්වයිසර් ඉන්නවා. ඒක ඉතින් කොහොමද හැමෝටම ඉන්න. ඊට අමතරව අපිට يعني අපි යන පාත් එකේ ගිය අයියලත් එක්ක අපි කතා කරලා අපි යාළුව නිකන් අපේ මෙන්ටර්ස්ලා විදිහට තියාගෙන ඉඳලා තියෙනවා. ඒ වුණාට අර ඒ වගේ දේවල් දැන් මම ඇත්තටම දකින්නේ නැහැ මේ ජූනියර් බැචස් වලින් ඒ වගේ දේවල් සිද්ධ වෙනවා කියන්නේ කතා කරලා අර ඒක පොඩ්ඩක් අධිකමක් තියෙනවා. ඊට පස්සේ අර ඊට අමතරව ගත්තොත් ඇකඩමික් ස්ටාෆ් එක්ක උනත් තියෙන රිලේෂන්ෂිප් එක මම හිතන්නේ මේ කියන්නේ අපි තරම් ඒ කියන්නේ ක්ලෝස්ලි වැඩ කරලා ඒ කියන්නේ දැන් උදාහරණයක් විදිහට දැන් අපි මේ මම CS එකේ ඉන්නවා. එතකොට අර ඒකේ උනත් වැඩක් තියෙද්දි ඒකට සම්බන්ධ වෙලා ඒකට කන්ට්‍රිබියුට් කළොත් නේ සල්ලා දැනගන්නේ ආ මේ ළමයට මේ දේ පුළුවන් මේ they give the confidence on that person
අර එහෙම ගොත් සමහර වෙලාවට අපිට පොඩි ප්‍රශ්නාර්ථයක් එනගෙන පර්සන්ලි මට ඉතිලා තියෙනවා දැන් අපි ඔය සොසයිටි වලින්වත් වැඩ කරලා වැඩක් නැහැ. මොකද අපි ලොකුම එෆර්ට් එක දාන්නේ ස්පොන්සර්ස් කරන්නවත් ඔය මේ අනිත් දේවල් කියන්නේ ඕගනයිසිං ඇක්ටිවිටිස් ටික නෙමෙයි හොස්ටල් එකේ ඉඳන් ළමයි ටික ගෙන්නගන්න. ඒකට තමයි ලොකුම එෆර්ට් එක දාන්නේ. එහෙම වෙන්න ඕනේ නැහැ. ඒක නිසා තමයි මම කිව්වේ අර අන්න ඒ වගේ ඇත්තටම තියෙන පොඩි ප්‍රශ්නයක්. මේ සමාජයට කියන්නේ මම මේ වෙන විදිහකට දකින්නවත් දන්නේ නැහැ ජූනියර් බැචස් ගැන. ඒක එහෙමද දන්නෙත් නැහැ. ඒ වුණාට මම ඒ වගේ දේවල් දකිනවා. ඒක නිසා අර අපි නැති දෙයක් හම්බෙනකම් බලන් ඉන්නේ නැතුව අපි තියෙන දේවලුත් ඉස්සෙල්ලා හොඳට කරලා අර එන අලුතින් එන දේ අපි එන සක්සස් එකට පාවිච්චි කරන හොඳයි කියලා. thanks Ashan මම පොඩි උදාහරණයක් කියන්නම් නිකන් සිම්ප්ලි ගත්තොත් එහෙම මේ ඩිස්කෂන් එකෙත් මම අතන යහන් මල්ලිත් එක්ක කතා කරා අපිට දැන් බැචස් 4ක් විතර ඉන්න අවේර්නස් ප්‍රෝග්‍රෑම් එකක් නිසා කට්ටිය හුඟක් එයිද Zoom platform එක 100 එක දාන්නද 1000 එකකුත් තියෙනවා නම් ඒක දාන්නද කියලා හිතුවා මම. එතකොට මේ අපි ගත්තවනේ අපි 100 එක දාලා කොහොමද YouTube streaming එක තියාගමු කියලා. ඒක නිසා බලමු. ඒ කියන්නේ අතන මෙහෙමයි මිනිස්සු ඔක්කොටම ප්‍රශ්න ඇති. දැන් අපි අර කියන්නේ අර කන්න බොන නැති වුණාම මේ මිනිස්සුන්ට බණ කියලා වැඩක් නැහැ කියලා වගේ අර මිනිස්සු වෙන ස්ට්‍රෙස් එකක ඉද්දී අමාරු වෙයි ફોකස් කරගෙන සමහර දේවල් අපි බලමු. අපි ඒ කියන්නේ end of the day මම personally හිතපු දේ සහ අපේ බැච් එකේ විශේෂයෙන්ම මේ මෙතන විශේෂම උනන්දුව තියෙන key person ලා සහ අපේ සියලුම බැච් එක මේක පිටිපස්සේ ඉන්නවා. ඊට අමතරව අපේ senior batches අපි බලාපොරොත්තු වෙච්ච දේ තමයි දැන් ප්‍රශ්නයක් තියෙනවා නම් මෙන්න මේක රීබිල්ඩ් කරන්න. ඒ කියන්නේ මේ රීබිල්ඩින් ජෙනරේෂන් එක හැටියට අපි ඉදිරිපත් වෙන එක තමයි ඇත්තටම අපේ one of the key objective. අපි ඒක නිසා එකතුලා වැඩ කරමු. ඒක නිසා ප්‍රශ්න කතා කරමු. ප්‍රශ්න එක එක්කෙනාට තමන්ගේ ප්‍රශ්නේ ලොකුම ප්‍රශ්න කියන්නේ. ඒක නිසා තව වෙන ප්‍රශ්නත් අහපුවාම තේරෙයි ඊට වඩා ලොකු ප්‍රශ්න මිනිස්සුන්ගේ තියෙනවා කියලා. අපි කතා කරමු සජීව කනකරත්න මහතාත් ඉන්නවා. පොඩ්ඩක් වචනයක් ඇඩ් කරන්න කැමතිද? සජීව තමයි අතන අපේ මේ ගෲප් කරන කෝපරේට් ෆැක්ට් එකේ සජීව තමයි හෙඩ් කරන්නේ MPlus එකේ. සජීව කතා කරන්න පුළුවන් තැනකද ඉන්නේ? මම දැක්කා. කතා කරපුවාම ඇහෙනව නේද? ඇහෙනවා සජීව. ආරයි බැලුවා මම ඔක්කොම අහගෙන හිටියේ. දැන් මේ අපිට ඊට අමතරව මේ අර මම නිකන් මේ සජෙස්ට් කරනවා අපිට මේ අපේ කොමන් කොන්ටැක්ට් පොයින්ට් එකක් දීලා තියමුද මේ මොනවා හරි හදිසි දෙයකදී කතා කරන්න හරි එහෙම කරගන්න පුළුවන් මේ එකක් අපේ පැත්තෙන්. ඔව් සජීව අපි අතන මේ හොට්ලයින් එක අතන ඩිෆයින් කරලා තියෙනවා. මම අතන මේකට දැන් ෆෝන් එකක් අරගෙන එක්කෙනෙකුට දෙනවා. අතන මට ඒකට ස්පොන්සර් කෙනෙකුත් හම්බුණා. අපේ බැච් ෆ්‍රැන්සිස් allowance එකක් දෙන්න agree වුණා. hotline number එකට completely ආ ස්පොන්සර් කරන්න කිව්වා. ඒ කියන්නේ totally හැම මාසෙම මේ bill එකයි එතන තියෙන මේක මට ෆෝන් එකක් හම්බුණා වෙන යාළුවෙක් කරා. අපි ඒක ඇත්තටම එක තැනක පොසිෂන් ගන්න plan කරනවා. hotline number එකක් MPlus එකේ අපි establish කරනවා. ඒකයි ඉතින් ඒකයි අපි දැන් කාල පරාස නම් දෙකක් තමයි. නමුත් අපේ experience share කරගන්න එක තමයි මම හිතන්නේ ගොඩක් මේ වටින්නේ. අනිවාර්යයෙන් අපිත් මේකට ගිහිල්ලා අපිත් පොඩ්ඩක් එන්ගේජ් වෙන්න. දැන් හෂාන් මල්ලි කිව්වා වගේ අපිත් අතනම කැමති ආර්ට් සර්කල් එකේ වැඩක් හරි වලේ වැඩක් හරි මොනවා හරි කරලා අපි එන්ගේජ් වෙමු. ඒ කියන්නේ අපිත් මොනවා හරි දෙකක එකතු වෙලා කට්ටියත් එක්ක කතා බහ කරමු. අපි අර කිව්වොත් අර back to අර glory එකට යමු අපි ඉතින්. ඒක මම හිතනවා පොඩි ටයිම් එකක් යයි. ඒක අපි රීබිල්ඩ් කරමු. ඒකට අපිට ජෙනරේෂන්ස් කීපයක් සැක්‍රිෆයි කරන්න වෙයි. අපි එකතුලා වැඩේ කරමු. තව මොනවා හරි අයිඩියාස් තියෙනවද එකතු කරන්න? Okay නනින් එච්චරයි අපි කතා කරගෙන යමු. Thanks Sanju. Thank you. Thanks sir. ගන්න. පොඩි දෙයක් එකතු ගන්න ඕන. අර අපි තමන්ගේ අපේ ප්‍රොෆයිල් එක හදා ගන්න ඕන. ඒ කියන්නේ තමන්ගේ ස්කිල්ස් අර චතුර කිව්වා වගේ තමන්ට ස්කිල් සෙට් එකක් තියෙනවා නම් අපි හිතමු ජොබ් A කියන එකේ අපි රිජෙක්ට් වෙන්න පුළුවන්. හැබැයි ජොබ් B එක අපිට හම් වෙන්න පුළුවන්. ඒ කියන්නේ අපි අපේ ස්කිල් ඩෙවලොප් කරලා තිබ්බනම් මොන හරි පැති කීපයකින් සහ at least මොන හරි 3 months 4 months project කරලා තිබ්බනම් එතකොට අපිට hands on experience එකක් තියෙනවා. ඇත්තටම දැන් මම උනත් ඉන්ටර්විව් කරනවා නම් කවුරු හරි මම බලන්නේ නිකම්ම CV එකක් ගත්තට මම CV එකේ check කරනවා මේ ටික කරලා තිනවා very good කියලා. ඊට පස්සේ මම එයාව contact කරලා බලනවා. මම එයාට කියනවා I need hands on experience. You need to run this with me. ඊට ඒ වගේ මම එයාත් එක්ක ස්ක්‍රීන් එක share කරගෙන එහෙම නැත්නම් එයා මගේ කම්පැනි එකට ගෙන්නලා මම live බලනවා එයාට ඒක කරන්න පුළුවන්ද කියලා. සමහර ලාවට ඒ කියපු තරමට කරන්න බෑ. හැබැයි අනිත් පැත්තෙන් මම බලනවා එයාගේ attitude එක කොහොමද කියලා. ඒ කියන්නේ keen to learn ද නැත්නම් එයා මේ ඉගෙන ගත්ත ටික මට ඔක්කොම කරන්න පුළුවන්ද? අන්න ඒ වගේ.
කියලා හිතනවා. ඉතින් ඇටිටියුඩ් එකත් ගොඩක් වෙලාවට අපි නම් ඇටිටියුඩ් නම්බර් 1 වගේ බලනවා. ඊට පස්සේ ඒගොල්ලන්ගේ software skill interpersonal skill ඔය තමයි අතරම බලන්නේ. එතකොට අපිට කෙනෙක් රිජෙක්ට් කරන්න බෑ. ඒ කියන්නේ තමන්ට වෙන කම්පැනි එකකින් ඔෆර් එකක් ආවම ඒ රිජෙක්ට් වෙන්න බැරි විදියට තමන්ගේ ස්කිල් සෙට් එක හදාගෙන තියෙන්න ඕන. ඒක තමයි මට ඇඩ් කරන්න ඕන. ඊළඟට අර ෆොරින් ඒ කියන්නේ පිට රටකට ගිහිල්ලා ජොබ් එකක් කියන එක හැම එක්කෙනාටම හරි ගිහිල්ලත් නෑ ඇත්තටම. අපේ බැච් එකෙත් ඉන්නවා සමහර අය. ඇවිල්ලා ඒගොල්ලන්ට හරියන්නේ නැතුව ඒගොල්ලෝ අපෝ ලංකාවට ගිහිල්ලා ඉන්නවා. වෙන රටවලට ගියා ඉන්නවා. ඉතින් ඒක එකම සොලියුෂන් එක විදිහට හිතන්නත් එපා ඇත්තටම. thanks Gayan thank you very much මම ආයෙත් මතක් කරනවා ගයන් ඉන්නේ පැය 5ක ඩිෆරන්ස් එකක් තියෙන ටයිම් සෝන් එක මෙල්බර්න් වල මම කතා කරන්නේ ආයෙත් කිව්වොත් ඔය ගයන් කිව්වලින් පොඩි දෙයක් ඇඩ් කළොත් මම සාමාන්‍ය ඉන්ටර්වියුස් වල චෙක් කරන දෙයක් තමයි මෙයා මොනවද වැඩිපුර කරලා තියෙන්නේ මට ගැලපෙන්නේ නැතිම ස්කිල් එකක් වෙන්න පුළුවන් නමුත් මෙයා වෙන දේවල් ටිකක් කරලා තිබ්බොත් එහෙම අපිට තේරෙනවා මේ මිනිස්සයා යම් කිසි දෙයක් ඉගෙන ගන්න ආසාවක් තියෙන සහ වෙන පැෂන් එකක් තියෙන අපිට තව දේවල් වලට මෙයාව ඩ්‍රයිව් කරන්න පුළුවන් මිනිස්සෙක් කියලා. ඒක නිසා මම හිතනවා ඒක අර අපි සාමාන්‍ය කියන්නේ අර සමාජවාදී වචනයක් කියනනේ භාවිතයෙන් ඔප්පු කරන්න පුළුවන් නම් තමයි මෙන්න මෙහෙම මිනිස්සෙක් කියලා මම හිතනවා. ඒක තමයි one of the best way forward කියලා. සුලෝචන මට තව පොඩි දෙයක් එකතු කරන්න ඕන මයික්‍රෝ එක්ස්පීරියන්ස් එකක් ගැන දැන් මේ ඔපචුනිටිස් ගැන කතා කරද්දී මේ යුනිවර්සිටි එකෙන්ම ට්‍රේනින් ඩිවිෂන් එකෙන්ම දෙන ඔපචුනිටිස් ගැන හිතන්නේ නැතුව මේ දැන් මම එක එක්ස්පීරියන්ස් එකක් ගැන අපි ඕගනයිස් කරා රොබෝ ගේම්ස් SLA IoT challenge කියලා මේ ඉවෙන්ට්ස් දෙකක්. ඔය දෙකට මේ ඇවිල්ලා හිටියා මේ SLTC එකේ ස්ටුඩන්ට් කෙනෙක් කම්පියුටර් කෙනෙක් හැටියට. ඉතින් ඒ ළමයා එතනදී අපි කට්ටියත් එක්ක ඒගොල්ලෝ විස්තර කතා කරලා මගේ ලැබ් එකේ ට්‍රේනින් එන්න ඇහුවා. නමුත් මම ඒ කිව්වා අපිට ෆන්ඩින් නැහැ. මේ එතකොට එයා කිව්වේ මේ නැහැ මට සල්ලි අවශ්‍ය නැහැ මට යන්න එන්න මේ ට්‍රැවලින් වලට විතරක් පොඩ්ඩක් කවර් කරන්න පොඩි ගාණක්. ඉතින් අර එයා ඒ වෙලාවේ ෆයිනෑන්ෂියල් පැත්ත බැලුවේ නැහැ. ඉතින් මේ නමුත් ඊට පස්සේ අපි මාසයක් විතර අපි වැඩ කරන හරිම කීල් මේ මට අරක බෑ මේක බෑ කියන්නේ අර ටීම් එකේ ඉඳගෙන ඊළඟ ඇටිටියුඩ් තමයි හොඳට පේන්නේ. මේකෙන් වැඩ කරා ඊට පස්සේ යාට අපි ආපු පළවෙනිම ඔපචුනිටි එකේම මේ රිසර්ච් පොසිෂන් එකක් ආවා ඒ වෙලාවේ මෙයාව ගත්තා. ඉතින් අර මුලින්ම අර දැන් මට ඇහුණා එක ස්ටුඩන්ට් කෙනෙක් කිව්වා මේ මෙන්න මේ වගේ සැලරි එකකට මෙන්න මේ විදිහට යනවා කියලා. හැම වෙලේම ෆයිනෑන්ෂල් බෙනිෆිට් එකම ඉමීඩියට්ලි බලනවට වඩා තව තියෙනවා ගොඩක් දේවල්. දැන් රෙකමෙන්ඩේෂන්. එතකොට එතන රිසර්ච් එන්වයරන්මන්ට් එකේ තියෙන ෆැසිලිටිස්, එතන ඉන්න ටීම් එක, ඩෙවලොප් කරන පුළුවන් ස්කිල්ස් ටික. ඒ මුළු පැකේජ් එකම හිතලා ඔපචුනිටිස් ගත්තා නම් හොඳයි. මේ එක තැනකට කොටු වෙන්න එපා. ෆොරින් යුනිවර්සිටිස් වල ඔයගොල්ලෝගේ රිසර්ච් ඒරියාස් බලන්න. ඒගොල්ලන්ට ලියන්න. එකට මොනවා හරි රිමෝට්ලි වැඩ කරන්න. එහෙම තමයි මේක බිල්ඩ් අප් කරන්න වෙන්නේ. හරි thanks a lot thanks for the insight එක ඇත්තටම සරලව කිව්වොත් එමේ ඇත්තටම නංගිලා මල්ලා සිල් දෙනාටම අපි කතා කරන්න තියෙන්නේ මේක අර business as usual කියන channel එකෙන් අපිට යන්න පුළුවන් ගමනක් නෙමෙයි. දැන් ඇත්තටම අපි ඉන්නේ critical situation එක. ඒතර මේකෙදී survive වෙන්නේ ඇත්තටම අර අපි කිව්ව අර extra mile එක දුවන්න පුළුවන් team එක තමයි. නැත්නම් අනිත් කට්ටියට මම කියන්නේ නැහැ survive වෙන්න බෑ කියලා. නමුත් ඒ කට්ටිය අර සාමාන්‍ය ordinary professionals හැටියට එළියට ඒ කියන්නේ අපි දැන් අපිත් දන්නවා අපේ batch වල කට්ටියක් ඉන්නවා සමහර ලාවට මොන හරි ෆැක්ටරි එක හරි මොකක් හරි මේන්ටෙනන්ස් කියපු වගේ මම වැරදිට කියනවා නෙමෙයි. ඒ වගේ සමහර කට්ටිය කියපු කට්ටිය එකම තැන දැන් අවුරුදු 15ක් 20ක් විතර එකම දේ උදේ හවස වැඩ කරගෙන අපි ඇත්තටම ඉංජිනේරින් ස්ටුඩන්ට් කෙනෙක් හැටියට බලාපොරොත්තු වෙන දෙයක් ඇත්තටම සොසයිටියට වෙන්නේ නැහැ. මේ මනුස්සයා සාමාන්‍ය අර ටිපිකල් එම්ප්ලොයි කෙනෙක් හැටියට වැඩ කරගෙන ඉන්නවා. ඇත්තටම එතනින් එහාට දේවල් අපිට කරන්න වෙයි ස්පෙෂලි මේ සිටුේෂන් එක හැටියට අපිට මම හිතනවා අනිවාර්යෙන් වැඩිපුර වැඩ කරන්න වෙයි. එහෙම වුණොත් අපිට ඒ කියන්නේ අපි කතා කරන දේට වඩා ඉස්සරහට යනවා. අපි ওই කතා කරන ෆොරින් රටවල වල ඉන්න මිනිස්සු හරි ඒ කියලා අපි කියන කැටගරිස් වල ඉන්න මිනිස්සුන්ගේ වෙනස ඔක තමයි. සිංගප්පූර් හරි මොනවා අපි කියනවා නම් දියුණුවයි කියලා ඒක දැක්කම වල තේරෙයි. කෝච් එකකින් බහලා යන හැටි මිනිස්සෙක් මොන අධ්‍යාපනවත් බලන්නේ නැහැ. ටට්ටක් ගාලා යනවා. විනාඩියක් දෙකක්වත් මිස් කරගන්න කැමති නැහැ. ඇත්තට මේ කට්ටිය they are on a schedule. ඒ කියන්නේ අපි එහෙම නැහැ. අපි ඉතින් කිසි ප්‍රශ්නයක් නැතුව අපි හරිම රිලැක්ස් විදිහට ඉන්නවා. හරි තව questions තියෙනවා. තව හරි comments ideas තියෙනවද නංගිලා මල්ලාගේ?
නෙත්සරා hello sir netsar ඔව් present කරන්නේ 19 chemical කියන group එක. එතකොට මෙතන chemical මම දන්නේ E01 batch එකේ field එකට අදාළ කවුරු හරි ඉන්නවද කියලා chemical and process කියන field එකට. එතකොට අපිට දැන් මට ඇත්තටම තියෙන්නේ ඔය කතා කරපු හැම ප්‍රශ්නයක්ම මගේ field එකට අදාළව තමයි තියෙන්නේ. ඊට අමතරව මේ විශේෂ ගැටලුවක් තියෙනවා අපිට 19 batch එක විදිහට මුහුණ දෙන්න සිද්ධ වෙච්චි. මේ අපි මේ chemical department එකට එනකොට මේකේ ගොඩක් resources තිබුණා. ඇත්තටම මම target කරගෙන ආවේ මම personally target කරගෙන ආවේ food processing පැත්තට යන්න තමයි අනාගතේ. එතකොට දැන් එනකොට ඇත්තටම මේකට ගොඩක් resources තිබුණා, ගොඩක් කට්ටිය හිටියා. ඒ වුණාට ඇවිල්ලා අපි semester එකක් ඉවර කරන්නත් කලින් ඒ කියන්නේ භාගයම නැති වුණා මේ අපේ lecturers-ලා. එතකොට ඒ කියන්නේ මම පළවෙනි දවසේ ගිහිල්ලා අපේ වෙල්කම් කරන්න හිටපුවගෙන් භාගයක් විතර නැති වෙනවා. එතකොට ඒ නැති වුණ එකෙන් වැඩි දෙනෙක් ඔය ෆුඩ් ෆීල්ඩ් එකේ තමයි දැන් කොහොම හරි ඩිපාර්ට්මන්ට් එකේ ෆුඩ් ප්‍රොසෙසින් කියන පැත්තට රිසෝසස් නැති වෙලා දින කිසිම ලෙක්චරර් කෙනෙක් නැහැ. එතකොට අපි අර ගෝල් එකක් ටාගට් කරගෙන ඇවිල්ලා දැන් මට ඇත්තටම පර්සනලි ගත්තොත් කම්පියුටර් ඉංජිනේරින් වගේ පැත්තකට යන්න පුළුවන්කමක් තිබුණා ෆස්ට් ඉයර් GPA එකත් එක්ක. දැන් ඒ ප්‍රශ්නත් අපි මේ EFI එක හරහා කතා කරා. මේ අපිට මේ ෆීල්ඩ්ස් හොරගද්දී හරියට නොලෙජ් එකක් තිබුණේ නැහැ. මේ අනාගතේ මේක කොහොම වෙයිද ෆ්ලක්චුවේට් වෙන විදිහ මේ ෆීල්ඩ්ස් වල තියෙන ඔපචුනිටිස් ඒ වගේ නේ. හින්දා ඒකේ හොඳ ඔපචුනිටි එකක් ඇයි ඊළඟ බැච් එකට අපේ සෙෂන් එකක් එහෙම ලෑස්ති කරන්න මේ ප්ලෑන් කරා. ඉතින් කොහොම හරි අපිට ආපු ප්‍රශ්න තමයි අපි දැන් මේ ෆීල්ඩ් එකට ගියාට පස්සේ ඒ කියන්නේ අන්එක්ස්පෙක්ටඩ් විදිහට තමයි අහිමි වීම සිද්ධ වුනේ. ඒකත් එක්ක තියෙන ප්‍රශ්න ගැන අපේ ෆීල්ඩ් එකට අදාළව කතා කරන්න කවුරු හරි ඉන්නවා නම් ලොකු උදව්වක් කියලා හිතෙනවා. හරි අපි එකක් ගන්න මම එකට එනකොට මම හිතන්නේ රන්දිකටත් පොයින්ට් එකක් තියෙනවා. රන්දික දැන් කෙමිකල් ලැබ් එකට ගියාට පස්සේ රන්දික මම හිතන්නේ මොකක් ඉම්ප්‍රෙස් වුණා තිබ්බ දේවල් දැකලා ඇත්තටම මේක යුටිලයිස් කරනවා නැද්ද කියන එක චැලෙන්ජ් එකක් තියෙනවා. සංජීවගේ හැරෙස් එකතු වෙන ඊට පස්සේ මම පොඩි දෙයක් කියන්නම්. මට දැන් තියෙන මගේ බැච් එකේ තියෙන මගේ එක්සැම්පල් එක කියන්නේ කෙමිකල් and අපේ කෙමිකල් ප්‍රොඩක්ෂන් කරපු ගොඩාක් කට්ටිය එතනවා. මමත් එක්ක අපි ඉස්සෙල්ලාම ජපනීස් කම්පැනි එකේ වැඩ කරේ. සංජීවත් මෙතන ඉන්නවා. සංජීව සෙකන්ඩ් කරයි එක. එයාර් කන්ඩිෂනින් and මෙකැනිකල් වෙන්ටිලේෂන් එකේ වැඩිපුරම ටීම් එකක් ආවේ කෙමිකල් and ප්‍රොඩක්ෂන් ටීම් එකක්. ඒක තමයි අපේ හිටියේ. ඒ කට්ටිය ඒකට කියන්නේ මම කියන්නේ ෂාප් හරි ලොකු චේන්ජ් එකක් නෙමෙයි. හැබැයි කට්ටිය මුලින් කරපු තර්මෝඩයිනමික්ස් වගේ දේවල් බේස් කරගෙන ජොබ් එක චේන්ජ් කරගත්තා අවුට් වෙච්ච ගමන්. ජපනීස් කම්පැනි එකේ දැන් හොඳ එයාර් කන්ඩිෂනින් එක්ස්පර්ට්ලා ඉන්නවා, ඩිසයින් එක්ස්පර්ට්ලා. මම දැන් මගේ බැච් එකේම හොඳ උදාහරණයක් කැලුම් සිරිවර්ධන දැන් ඉන්නේ අබුඩාබි වල one of the key air conditioning designer කෙනෙක්. එයාගේ ඇත්තම ඔරිජිනල් බෑග්ග්‍රවුන්ඩ් එක කෙමිකල් ඉන්ජිනියරින් කරේ. ඒ වගේ කරපු කට්ටිය චේන්ජ් කරපු දේවල් තියෙනවා. රිසෝසස් සම යුටිලයිසේෂන් එක ගැන ප්‍රාන්තික පොඩ්ඩක් කතා කරලා ඉනවා. සජීවගේ තියෙන හෑන්ඩ් රේස් එකක් දෙන්නටම you can take 1 minute each. ප්‍රාන්තික මියුට්ලා තියෙනවා. Okay සජීව මම කවියට කමන්නේ නැහැ. කතා කරපු මාල්ලිගේ නම මට මතක නැහැ. නෙත්සර food processing මම දැක්ක resources wise අපේ chemical engineering department එකේ මම electrical and electronics කරා වුණාට මම biomedical engineering පැත්තට ගිය නිසා මමත් අර ඒක ඇතුළේ තියෙන multiple exposures කීපයක් ගත්තා. මමත් පොඩ්ඩක් molecular biology ඉගෙන ගත්තා. ඒ වගේ කීපයක් කරා. ඒකෙන්ද මම I was like very pleasantly surprised දැක්කම මෙතන protein purification systems තියෙනවා. එතකොට මේ ගොඩක් ඔයගොල්ලෝ දන්නවා ඒකේ තියෙන resources මොනවද කියලා. ඉතින් ඒ කියන්නේ මේ ගොඩක් very advanced molecular එහෙම නැත්නම් protein lab එකක තියෙන resources තියෙනවා එතන. එතකොට food processing පැත්තේ resources නැත්නම් in terms of lecturers you all can ඔයගොල්ලෝ ඒක පාවිච්චි කරලා කරන්න පුළුවන් දේවල් තියෙනවා. මට ෂුවර් උතන ඉන්න අනිත් lecturers-ලාට උනත් ඒවාට ගයිඩ් කරන්න පුළුවන් වෙයි. passion එකක් තියෙනවා නම් එතන resources තියෙනවා මම දැකපු විදිහට. හැබැයි ඔයගොල්ලන්ට industry එකේ මොන හරි linkages කරන්න පුළුවන් නම් මට උනත් කරන්න පුළුවන්. මොකද උතනම පාරෙන් අනිත් පැත්තේ තියෙනවා මේ industrial institute එකක් Institute of Molecular Biology and Biotechnology.
ඒගොල්ලන්ගෙත් ඔයගේ resources use වෙනවා. ඒගොල්ලොත් එක්ක මගේ personal links උත් තියෙනවා. link කරලා දෙන්නත් පුළුවන්. ඒගොල්ලෝ agricultural background එකේ තියෙන. ඒකෝට ඒගොල්ලෝ food processing වලට තමයි focus එක තියෙන්නේ. ඉතින් එහෙම අවශ්‍යතාවයක් වුණොත් ඒගොල්ලන් එක link කරලා දෙන්න පුළුවන් උගලන්ට වැඩ කරන්න. හැබැයි ඔයා කියන්නේ ඔයාගේ courses අඩු වුණා කියලා නම් එතන ඇත්තටම අපිට supplement කරන්න කිසි ක්‍රමයක් නැහැ. හැබැයි industry linkages wise නම් කරන්න පුළුවන් ගැටලුවක් නැහැ. හැබැයි මම දකින දේ තමයි personally ඒවා resources use කරන්න කැමති කට්ටියට passion එකක් තියෙන කට්ටියට එතන opportunities උත් තියෙනවා අනිවාර්යෙන්ම. අපි අතන ඩොක්ටර් අනුෂ්කත් එක්ක වගේ කතා කරන්න පුළුවන් ඒ සබ්ජෙක්ට් එක. ඒතර මම අපි ඒක පොඩ්ඩක් ටේක් අප් කරන්න කතා කරන. ඒත් එක අර මල්ලි කිව්ව මල්ලිට පුළුවන් නම් මල්ලිට හදන්න ලිස්ට් එකක්. ඒ කියන්නේ මම දැන් හිතුවොත් මට දැන් by the look of it මට තේරෙනවා එකපාරටම Nestle, Unilever ඔය අපි කතා කරන Milko ඊට පස්සේ එතනින් ගත්තාම තව මොන හරි ඔයාලා plan කරන දෙයක් ඊට පස්සේ අපි අනිත් processing ගත්තොත් CIC වගේ තියෙන processing ඔයාලා ලිස්ට් එකක් හදලා කිව්වොත් ඇත්තටම ඔයාලට පුළුවන් society එකක් හැටියට chemical engineering process engineering කියලා ඔයාලගේ society එකම පුළුවන් ඕනම් ඔයාලට letter එකක් වගේ දාලා request එකක් කරන්න industry එකට කතා කරන්න. එහෙම නැත්නම් අපිට මැදිහත් වීමක් කරන්න ඕන නම් අපිට මැදිහත් වෙන්න පුළුවන්. ඊට අමතරව මම හිතනවා staff එකත් නොකරින් නැති වෙයි කිව්වොත් එහෙම අනිවාර්යෙන් industries වලට කතා කරන්න අපිට personally කතා කරන්න පුළුවන්. අතරම Milko එක වගේ තැනකට කතා කරොත් එහෙම ඒ තැන් වලට වෙනම link කරන්න පුළුවන්. ඔය requirements ටික අපි අතරම අර කිව්ව අපි plan කරන දේ කරන platform එක වුණත් requirements ටික plot කරාට පස්සේ අපි ඒකට solutions හොයන්න අපිත් අතර වෙන monitoring team එකක් දානවා. ඊට අමතරව අර organically one by one වලට වෙනම reach කරන්න ඕන නම් අපි ඒකටත් අතන bridge එකක් හැටියට plan කරනවා. industry අතරම ලංකාවේ ගත්තොත් අපි boasting නෙමෙයි අතරම ලංකාවේ තියෙන අපි කතා කරන industry headලා ඕන කෙනෙකුට අපිට කතා කරන්න බැරි කමක් නැහැ. පැල්ලවත්ත sugar වෙන්න පුළුවන්. ඔයාලගේ මොන හරි කතා කරන අපි ඒත් එකම අපි නොහිතන හුඟක් දේවල්. ඒ කියන්නේ පැල්ලවත්ත sugar එක තිබ්බට sugar factory එකට දැන් අතරම ACL cables වගේ ඒත් කට්ටිය වෙනම invest කරලා වෙනම sugar factory එකක් හදලා තියෙනවා. පැලවත්තෙම තව ටිකක් උඩ පැත්තට. ඊට පස්සේ ඇම්ප්ලි පිටිය පැත්තේ තව ෆැක්ටරිස් තියෙනවා. ඒකින්ද ෆුඩ් ප්‍රොසෙසින් වගේ දේවල් හුඟක් ඉස්සරහට ගිහිල්ලා තියෙනවා. ඔය ගත්තොත් එහෙම සාමාන්‍යයෙන් මාස් කිචන් වගේ ගත්තොත් ඒ කට්ටියගේ වෙන වෙනම ප්‍රොසෙසින් තියෙනවා. ඒ වගේ දේවල් වලට මම හිතනවා එන්ගේජ් වෙන්න ඕන තරම් ඔපචුනිටිස් තියෙනවා. අපි ඒවට කතා කරමු. මම පොඩි දෙයක් කිව්වොත් මට ඇවිල්ලා තියෙනවා CVs ස්ලිට් එකේ සහ වෙනත් ආයතනවල මෙන්න මේ ප්‍රොසෙසින් කරන ටීම්ස් ඉන්නවා මේකට ඔපචුනිටි එකක් කරන් දෙන්න කියලා. ඒක නිසා මම හිතනවා බැරි කමක් නැහැ. ටීම් අප් වෙන්න සහ කට්ටියත් එකතු වෙන්න ඔයාලා ඉන්ඩස්ට්‍රි තියෙන ඒවා ලිස්ට් ඩවුන් කරගන්න ක්‍රිටිකලි මෙන්න මේකට යන්න ඕන කියලා දෙයක් නැහැ. එකතු වෙලා වැඩ ගන්න පුළුවන් වෙයි කියලා අපිට ඕන නම් අපිට ඩොක්ටර් අනුෂ්කත් එක්ක කතා කරන්නත් පුළුවන්. සජීවගේ හෑන්ඩ් රේස් එකක් තිබ්බ සජීව මිස් අවුට් වුණාද? සජීව කනගරත්න මහතා ඩ්‍රොප් වුණාද? සුලෝචනා කියලා තියෙනවා ඕනනම් සුලෝචනා පොඩ්ඩක් කතා කරන්න පුළුවන්ද ඒක? අපේ ස්ටාෆ් එකේ කීප දෙනෙක්ම මේ ලීව් වුණා. ගොඩක් ඒකට මේ සැබටිකල් කියලා දාලා ඒගොල්ලෝ යනවා. ගොඩක්ම සෙටල් වෙන්න බලාගෙන තමයි. කීප දෙනෙක්ම ගියා. නමුත් ඒ හෙඩ්ලා එක විදිහකට මේ arrangement එකක් දාලා තිබුණා මේ courses වලට නැත්නම් ඒ අය hours කීපයක් ඒ දීලා ඉගෙනුවා. visiting lecturers ලා කියන mode එකෙන් support එකක් ගන්න පුළුවන් resource persons ටිකක් අපේ team එකට හරි හොයාගෙන දෙන්න පුළුවන් නම් මේක හරි. ඒක නැත්නම් අපි දැන් අපි global solution එකකට නැත්නම් හිතන්නේ ඒතර මේක කොහෙද තැනක resources තියෙනවා අපිට ඒකක් අතන plan කරන්නත් පුළුවන් වෙයි. ඊට අමතරව requirements තියෙනවා නම් අපිට bridge කරන්න බැරි වෙන එකක් නැහැ. officially request එකක් අපි හදාගමු. plan කරගත්තා. right thanks. අපි දැන් 10ක් වෙලා තියෙන නිසා අපි දැන් conclude කරමු. අපි discussion එක අපි දිගටම යමු. මම request කරනවා අපි E5 group එක සහ වගේ දේවල් එක කරන්න. ඊට පස්සේ අපි way forward ගත්තොත් එimhe අපි මේක අතරම ඊළඟ සතිය අපි release කරන්න බලාපොරොත්තු වෙනවා. අපි 25 දිනකට අපි plan කරන opportunities කියන්නේ interviews call කරන්න, interview කියන්නේ අතරම assignments කීපයක් call කරන්න බලාපොරොත්තු වෙනවා. ඒකට actively engage වෙන්න. අපි අතරම මේක batches හැටියට වෙන වෙනම අපි ලොකුවට focus කරන්නේ නැහැ. ඕන කෙනෙක් passion එක තියෙනවා, interest එක තියෙනවා නම් කතා කරන්න පුළුවන්. අපි opportunities දැන් හදාගෙන දෙනවා create කරන දේ 25ක් විතර. ඒකෙදිත් අර කිව්ව දේවල් හිතන්න එපා. කියන්නේ favor එකක් වගේ දේවල් නෙමෙයි. අතන passion එක සහ interest එක තියෙනවා නම් team එකත් එක්ක අපේ කට්ටියත් එක්ක වැඩ ගන්න පුළුවන්. ඊට අමතරව අපි ඒක තමයි අපේ ළඟම plan එක. ඒතර ඔයාලගේ mid semester එකක් තියෙන නිසා කට්ටියට mid of May අපිට පුළුවන් end of May කියන්නේ මේ මාසේ 20s අග විතර වෙද්දී අපි ඔක්කොම කට්ටියව select කරලා June 1st වල ඉඳන් assignments දීලා වැඩ කරන්න තමයි plan කරන්නේ. June 1st week එකේ අපිත් team එකක් university එකට visit කරන්න බලාපොරොත්තු වෙනවා. ඒතර අපි ඇවිල්ලා physically හම්බෙලා කතා කරමු.
අපි එහෙනම් කන්ක්ලූඩ් කරමු. මම හිතනවා අපේ පැත්තෙන් දෙන්න පුළුවන් අපි උපරිම දේ දෙන්න කැමති. අතම නැවතත් කියන දේ give and take තමයි. නැත්නම් අපිට අපි මේක වොලන්ටරි කරන්නේ. ඒතර ඒක නිසා අපිටත් මොටිව් එකක් තියෙන. ඇත්තටම මෙතන ටීම් එකක් බිල්ඩ් අප් වෙනවා. කියන්නේ අපේ පැත්තේ ඒතර තව අපිට ක්‍රියේට් කරන්න පුළුවන් මේ ඔපචුනිටිස්. ඒක නිසා මම බලාපොරොත්තු වෙනවා ඔයාලගේ ඒ කැපවීම මේ විදිහටම සිද්ධ වෙයි කියලා. අපිට අතන අපේ උඩ බැචස් ගත්තාම තව අවුරුදු 20ක් විතර පිටිපස්සට යනකම් අපිට බැචස් එකතු කරන්න පුළුවන්. නමුත් අර කිව්ව දේ තමයි අපිට කියන්න ඕනේ මෙතන ඇත්තටම තියෙනවා ග්‍රෝමින් ඔපචුනිටි එකක්. මේක අපි කිව්ව යුනිවර්සිටි ඔක්කොටම ප්ලෑන් කරන නිසා මේ ඔපචුනිටිස් ටික ක්‍රියේට් කරලා දෙන්න පුළුවන් අපිට. අර කිව්ව අපේ මොටිව් එකත් අපේ සැටිස්ෆැක්ෂන් එකත් ඉස්සරහට තියෙනවා. ඒක නිසා මම හිතනවා ඒක කරන්න පුළුවන් කියලා. ඒත් එකම ඔයාලා මේ බැච් එකේ දෙකේ අඩුපාඩු තියෙන්න පුළුවන්. අපි ඊළඟට පල්ලෙහා බැච් වලට අපි සපෝට් කරමු. සමහර ඔන්ලයින් ඉඳලා දැන් අපු බැචස් තියෙනවා, අලුත් බැචස්. ඒකට අපි දීලා අපේ සබ් කල්චර් එක වුණත් වෙන්න පුළුවන්. ඒක ඇතුලේ තිබ්බ වැලියබල් දේවල් සහ ඉම්පෝටන්ට් දේවල්, ස්පෙෂලි නෙට්වර්කින් කියන දේ. ඒවා අපි පල්ලෙහාට ගෙනහිල්ලා අපි තියෙන ඉස්සරහ චැලෙන්ජස් වලට එකතුලා ෆේස් කරමු. ඇත්තටම චැලෙන්ජ් එකක් නෙමෙයි, ඒක ඔපචුනිටි එකක් කරගමු කියලා මම අවසන් වශයෙන් ඉල්ලීමක් කරනවා. යොහාන්, හෂාන් අපි කන්ක්ලූඩ් කරමු දෙන්න. අඩුමහල් දෙයක් කතා කරන්න තියෙනවා නම් කතා කරලා අපි කන්ක්ලූඩ් කරමු. අවයි දැන් ඇතරම මිලේනියම් ප්ලස් ප්‍රෝග්‍රෑම් එක ගැන අවෑනස් එකක් වගේම කොහොමද මේ ප්‍රෝග්‍රෑම් එක ඉස්සරහට ප්ලෑන් එක ඉදිරිපත් කරා වගේම අපේ පැත්තේ මොන වගේ අයිඩියා එකක්ද තියෙන්නේ කියන එක ගැන අපි මේ සෙෂන් එක රෑස්ටි කරලා තිබුණා. ඒක කතා කරලා ඇත්තටම මම හිතන්නේ ඒක ගොඩක් හොඳ තැනකට මේ ආපු ඩිස්කෂන් එක ගියා. එතකොට ඇත්තටම අර මතක් කරා වගේ අපේ පැත්තෙන් අපිට හදාගන්න දේවල් ඇත්තටම තියෙනවා. ඒකත් එක්ක තමයි අපිට ඩිමාන්ඩ් කරන්න හරි ඒ වගේ දෙයක් කරන්න ඇත්තටම අපේ පැත්තෙන් යම්කිසි කැපකිරීමක් සැක්‍රිෆයිස් එකක් කළා කරොත් තමයි අපිට කියන්නේ අපි ඇත්තටම ගියොතර වර්දි වගේ වෙන වගේ වැඩකුත් වෙන්නේ ඒ වැඩේට. එතකොට ඒක මම මතක් කරනවා සම්බන්ධලා ඉන්න ළමයින්ගේ පැත්තෙන් සම්බන්ධලා කට්ටිය විදියට. ඔව් ඒ කාරණාත් එක්ක තමයි කියන්නේ අද සෙෂන් එක ඇත්තටම ගොඩාක් සාර්ථක වුණා කියලා මම හිතනවා. දැන් අපිට සම්බන්ධ වෙච්ච ගොඩක් ස්තුතිවන්ත වෙනවා. කියන්නේ එයාලගේ වැඩ කටයුතුත් එක්ක මේකට සම්බන්ධ වෙච්ච එක ගැන. හරි ඒ කාරණා දෙක තමයි. හරි යොහන්, thanks, thank you very much. ඒක මම විශේෂයෙන්ම අපේ ටීම් එකේ අපි අතරම විශේෂයෙන්ම E01 බැච් එක රිප්‍රසන්ට් කරපු උගක් කට්ටිය හිටියා. මම කිව්ව විශේෂයෙන්ම ඕස්ට්‍රේලියාවෙන් ඉඳන් අපි ටයිම් සෝන් එක ගත 5ක වෙනසක්. කියන්නේ දැන් ගෑන් නිදාගන්න යද්දි ගෑන් ගෙවලා පාන්දර 3යි. ඒ වගේ කට්ටිය කන්ට්‍රිබියුට් කරා. ඒක නිසා මම හිතනවා මේකින් වැලියු එකක් ඇඩ් කරගන්න ඇති කියලා සියලු දෙනාටම. සහ එතනින් මම හිතනවා පේන්නේ නැති කියන ඒ කට්ටිය කොච්චර ජීවන්ත මේ වැඩේ කරන්න කියන එක. ඔක ඇත්තටම හැමතැනම තියෙනවා. ඒක නිසා ඒ අර තියෙන enthusiasm එක drop කරගන්න නැතුව අපි ඉස්සරහට යමු. කියන්නේ මේ වගේ දෙකක් තුනක් කරලා result එකක් නැහැ වගේ කියලා හිතනොත් ඇත්තටම අපේ මිනිස්සු ඊට පස්සේ වෙන option එකකට යනවා. ඒක නිසා අපි ඒ තැනට යමු. ඒක අපි නොවෙන්න plan කරගමු. විශේෂයෙන්ම ඔයාලගේ batch වල දැන්ට ongoing batches වලින් අපි අර කිව්ව MPlus active members ලා අපිට 20ක් 30ක් හරි plan කරලා දෙන්න. ඒ 30ත් එක්ක එකතු කරන අපි batches 5ක් වගේ කතා කරනවා නම් ඒ පල්ලෙහාට හැම වෙලෙම අපි මාසේ අන්තිමට වගේ මේ වගේ එක රිවිව් ඩිස්කෂන් එකක් වගේක් හැම වෙලෙම අපි plan out කරගමු progress review එකක් හැටියට. එතකොට ස්පෙෂලි අපි දැන් අර කතා කරපු engage වෙන team එකක් ඉන්නවා. ඊට අමතරව voluntary team එකක් ඉන්නවා. සියලු දෙනාම එකතු වෙලා ඔයාලගේ ideas උත් අරගෙන අපි අර නිතර හම් වෙලා කතා බහ කරමු. එතකොට අපි ඔක්කොම update වෙයි සහ opportunities අපිට create කරගන්න පුළුවන්. අපි ඒක every month අගට නැත්තම් මුලට වගේ දාගෙන ඔයාලගේ convenient schedule එකක් දෙන්න අපි ඒත් එක්ක meeting schedules කරගෙන plan කරගමු. ඒක අපි record කරනවා සහ අපි ඊට අමතරව අර YouTube streaming එකක් කියන ඒ link එක අපි share කරනවා. ඕනලා ඕන කෙනෙකුට බලන්න පුළුවන්. අපි globally එක open කරලා තියෙන්නේ. ඒකදී අපි විශේෂයෙන් අර අපි කිව්ව basic ethics වල වැඩ කරමු. කියන criticize කරන්නවත් අපිට ඇත්තටම ඒක කරන්න ඕන තරම් කට්ටිය ඉන්නවා. අපි එතනින් එහාට අපි බලමු positive vibe එකක් create කරගන්න. හෂාන් හරි මොන හරි කතා කරනවා අන්තිමට අපි conclude කරමුද? ඔව් මට කියන්න තියෙන්නේ මේ කියන්නේ අයියලට ගොඩක් ස්තුතිවන්ත වෙනවා මේ වැඩේ ඉනිෂියේට් කරලා කරපු එකට. ඒ වගේම අද මීටින් එකට මේ පාටිසිපේට් කරපු අයියලට ගොඩක් thank you. ඒ කියන්නේ කලින් අඳුරගෙන නැති හිටපු අයියලා ගොඩක් දැනගත්තා මේ සහ දැන් අපි පුළුවන් තරම් ඉක්මනට මේක අර සිද්ධ වෙන විදිහට යන් ඒ කියන්නේ ඇක්ටිව් වෙන විදිහට. එතකොට මම හිතනවා අපිට ඒකත් එක්ක බලලා එතකොට ඒකේ මොන හරි අපිට තියෙනවා නම් drawbacks හරි මොන හරි ඒවත් අර refine කරලා ආය මේක develop කරගෙනම ඉස්සරහට යන්න පුළුවන් මේක. thank you very much. right ඔබ ස්තුතියි නම් සියලු දෙනාට සුබ රාත්‍රියක් ප්‍රාර්ථනා කරනවා. අපි නැවතත් හම්බෙමු ඉක්මනින්. good night. good night. I think. Good night, everyone. Good night, everyone. Sanjay, you can stop this sharing and live streaming.